इरुनगेन वात्समगन सुपुरुदु परिधि अंकल अल्प सिटीये निवसिन पिटतेय कंदुमतेन विसिरयान मीदुम सह उदासने हिरुरसिन रोसपाट गन्ना वलावन देस ओहु बला हुन्नेय सनकिन मिटियावत पुराम नहवुने कनक पहयई ए कंदुकरे तवत उत्कर्षवत दिनयक आरंभय विय एन पशु गेतुलट गिय अंकल अल्प इनि मगन अंगेय क्लेरा दैसरिया पमनय तम अंद मत नटन हिरु रस देस अय बला सिटिये पुदुमेनी तमा कोहे सिटिन्ने दै ए मोहते अयट अमतक विय अनतुरु वेय तमा पसिकिन सिटिन हाइडी तुटुवाय अंकल अल्प के सुहद अमतुम अयट असुनी इतिन ओया हुंदट निदा गत्तद හොඳ සනීපයක් දැනෙනවද ඔයාට? ඔව්. මම රැ එක සැරයක්වත් ඇහැරුණේ නෑ. ඇය පිළිතුරු දුන්නාය. අංකල් හිස සැලුවේ සතුටට පත් වූ විලාසයකිනි. අනතුරුව හොඳ අවබෝධයෙන් යුක්තව සෙමෙන් ඇය ඔසවා ගත්තේ කලින් දින ඇය සඳහා දේවල් පිළියෙල කර ආයුරින්මය. අවදි වූ හයිඩි තුට්ටුවේ ඒ වන විටත් ඇඳුම් මාරු කරගෙන पहलटे आम संदा सियागे दैते ही वो क्लेर आये मोहतको अपते अवन्नट ऐट अवश्य नो आये वहाम अंदेन पन्ने आये अंदुम अंदगत्ताये सनकिन हाइडी द ओन पसुपसिन इनी मगे बसी मिन सिती आये पैलपते दोरिन रोध पुटुव गेतुलट गत नहकी बविन एया आवरने अक्यट तबिये हक्के केसे दै अंकल अल्प सिता तिबुने कालिन दिन संदय वेदीमय ओहु मंडुए दिरिपस अतुलुवन स्थाने लैली देका गलवा रोधु पुटु एतुलेट दमुए इन पसुनवत लैली हेतु कर तबुए अवश्यवन वेलावत ए पिटतत गत हकीवन परिदिय हाइडी पैमिनेन विट ओहु क्लेरा रोधु पुटु तबा ए होंदिन हिरुएली अति स्थानयक वेत तालु करमीन सिटिये इन पसुव पल्पते तीरिये क्लेराट इन्नट इडहरिये ओहु मीलंगट एलुवन बैलीमट गिये हाइडी सुभपतीमट पैमिनेत्तीये मेतरम उदयेन क्लेरा एली महानट पैमिनी प्रथम वताव मेय विय देवदार गस्वल सुवंद मुसुव एन सीतल सुलंग अय मुव पूरा इहलट अदगत्ताय क्लेरागे अत्वलट सह मुहुनट हिरुवेलिये उनुसुम दनुने बहोसे कंदुकर जीविते पिलिबंदव सिता तिबुनद एय मेवन्नक्कै किसिवितक सिहिनिकिन वत्तय नोसितुवाय मट हितेनवा हेमदाम मट मेहे इन्न तियेनवा नम कियला एय हाइडिट पवसुवाय ओयाट पेनवा नेद दैन मम कीव देवल अत्त कियला मे कंदुकरे सियत् एक्क इन्नेक दिव्य लोकयक् नेवेयिद हाइडे पवसुवाय मे मुहूर्ते सीया पैमिनिये पेनदमीन तिबेन किरिकोप देखा कतिवय मेव पुंजिय कीट हुंदक्करावे ओहु सीय मुदु हंडिन पवसुवेय मेव देसिगे किरी मेव ओयाट शक्तिय लबा देय इतिन बोन्न ओयाट हुंद निरोगी संपत्तिय लबेय क्लेरा किसी दिनक एलु किरी बी नोतिबुनाय එපවින්නය සැක සහිත ලෙස කිරිවල සුවඳ බැලුවාය. නමුත් හයිඩි තම කිරිකෝප්පය මෙතරම් ඉක්මනින් හිස් කරනු දුටු ඇය කිරිබීමට පටන් ගත්තාය. පැණි රස මෙන්ම සීනිහා කුරුඳුද ඒට එක්කලාසේ රසයක්ද එහි ඇතැයි අයට සිතුනි. හෙට අපි කිරිකෝප්ප දෙකක් බොමු. අංකල් ඇල් පවසුවේ क्लेरा हाइडि देस बला किरिबिवुवा कार्य पिलिबंदव सतुटु वेमिनी एलुवन समग पीटर पैमिनीय सुपुरुदु परिधि कैगसमिन उन हाइडिव वटकर गत्तोय पीटर ट्यामक पवसीमत अंकल एल्ट अवश्य वीतिबुनी एबविन तमा कियन दे हुंदिन नसीम पिनिस अंकल एल्ट पीटर पसकट कंदवा गत्ते एलुवंगे कैगसीम निसाय දැන් හොඳට අහගන්න අද ඉඳලා ඩේසිට එයා කැමති ඕනෑම දිහාවක යන්න දෙන්න ඕනේ මට එයාගෙන් වැඩිපුර හොඳ කිරි ටිකක් ඕනේ එයා දන්නවා හොඳ තනකොළ තියෙන්නේ කොහෙද කියලා
වෙනදට වඩා උඩහට යන්න එයාලට ඕනි වුණොත් තමුණු තනි තෙලුවොත් එක්ක යන්න ඕනි. තව පොඩ්ඩක් උඩට නැගින එකෙන් තමුන්ට කරදරයක් වෙන්නේ නෑනේ. මොකද උඹ අර පැත්ත දිහා ඔය විදිහට බලාගෙන හරියට කවුරු හරි උඹට ගෙලින්න ඕන වෙලා වගේ. ඒගොල්ලෝ උඹට කරදරයක් කරන්නේ නෑ. දැන් යනවා. මම කීව දේ හොඳින් මතක තියා ගන්නවා. අංකල් ලැල් පවසන ඕනෑම දෙයක් නොපැකිලිව ඉටු කිරීමට පුරුදුව සිටි පීටර් වහාම යන්නට ගියේය. ගැහණු ළමයි දෙස ඇස් අරවා හෝ නොබලමින් ඔහු යන්නට ගියේ හරියට හිතේ යම් දෙයක් සංගවාගෙන මෙනී. එළුවන් තමන් සමගින් හයිඩිවද ඇදගෙන මෙන් මඳ දුරක් ගමන් ගත්තේය. පීටර්ට වමනා වූයේද මෙයයි. ඔයත් එනවනම් හොඳයි. මට ඩේසිව බලාගන්න වෙලා තියෙනවා. පීටර් හයිඩිට කෑ ගැසුවේය. මට බෑ. හයිඩි පිළිතුරු ලෙසින් කෑ ගැසුවාය. ක්ලේරා මෙහේ ඉන්නකම්ම මට එන්න වෙන්නේ නෑ. ඒ වුණාට සීයා කිව්වා අපි ඔක්කොටම එක දවසක යන්න පුළුවන් කියලා. මෙය වන විට එළුවන්ගෙන් ඉවත් වීමට සමත් වූ හයිඩි නැවතත් ක්ලේරා වෙත දිව ගියාය. පීටර් තම දෑත මිට මොලවා රෝද පුටුව දෙසට අද්දික් කරමින් සෙලෙව්වේය. ඉන්පසු හැරි නොපෙනෙන මානයතෙක් දුවගියේ ඔහු කළ දෙය අංකල් ලැබ් දුටුවා දැයි බියට පත්වය. මෙවන් ක්‍රියාවක් කරනු දැකීමෙන් මහලු මිනිසාගෙන් හොඳ හැටියට කිසිවක් අසා ගන්නට ඔහුට අවශ්‍ය නොවේය. කොතනින් පටන් ගත යුතු දැයි නොවැටහුණු සැලසුම් ගණනාවක් ක්ලේරා සහ හයිඩි සතු විය. තමන් සෑම දිනකම කරන්නම් යැයි පොරොන්දු වූ පරිදි පළමුවෙන්ම ආච්චි අම්මාට ලිපියක් ලිවිය යුතු බව හයිඩි සිතුවාය. ක්ලේරා මෙම පැල්පතේ කෙසේ සිටින්නේද, සැබවින්ම ඇය සුව පහසුව සිටින්නේද යන්න පිළිබඳව ආච්චි අම්මා තුළ තරමක වේදනාවක්ද තිබුණි. එබැවින් ක්ලේරා පිළිබඳ දිගටම තොරතුරු ලබා ගැනීමට ඇයට අවශ්‍ය විය. ක්ලේරාගේ තොරතුරු දන්වමින් ඇයට දිනපතා ලිපියක් ලැබෙන්නේ නම් රගාස්වල ඇයට හොඳින් සිටිය හැකිය. එසේම අවශ්‍ය විටකදී ඉක්මනින් පැල්පත වෙත යාමටද හැකිය. ලියුම ලියන්න අපි ඇතුළට යන්න ඕනිද? හයිඩිගේ අදහසට එකඟ වූ ක්ලේරා ඇසුවේ එතනින් ඉවත් වීමට නොකැමැත්තෙනි. හයිඩි දුව ගොස් ඇගේ පාසල් පොත්වලින් කීපයක් සහ කකුල් තුනේ බංකුවක්ද රැගෙන ආවාය. පොත් ක්ලේරාගේ උකුල මත තැබුවේ ඇයට ලිවීම පිණිසය. හයිඩි තමා රැගෙන කකුල් තුනේ බංකුව මත වාඩි වූවාය. අනතුරුව ඉදිරිපිට වූ බංකුව වෙත නැඹුරුව ඇයද ලියුම ලියන්නට සැරසුනාය. ඔවුන් දෙදෙනාම ලියුම ලියන්නට වූහ. නමුත් ක්ලේරාගේ දැස් සෑම තැනකම දුවමින් තිබුණේ. සියල්ල හරිම අපූරුයි. සුළං හැමීම අඩුව ගොසිනි. සුමුදු වාරල්ලක් පමණක් දේවදාර ගස් අතර කොඳුරමින් ඇය වෙත පැමිණ ඇගේ දෙකුපුලට පවන් සැලුවේය. දහස් ගණනක් වූ කුඩා කෘමීහු පැහැදිලි ආකාශයේ රඟ දක්වමින් සිටියෝය. ඔවුන් සියල්ල නිසලය. එළුරංචුවක කෑගැසීම පමණක් ඉඳ හිටක ගල්කුළු දෙසින් දෝංකාර දෙමින් නැසුණි. උදෑසන වේගයෙන් ගෙවී ගියේය. අංකලල් පැමිණියේ දුම් දමන භාජන දෙකක්ද රැගෙනය. එළිය පවතින තාක් ක්ලේරාට නිවසින් පිටතට වී සිටිය හැකි බව ඔහු පැවසුවේය. අනතුරුව හයිඩි ක්ලේරාගේ රෝද පුටුව දේවදාර ගස්යවනට තල්ලු කළාය. ෆ්‍රෑන්ක්ෆර්ට් වල සිට හයිඩි පැමිණි පසුව සිදු වූ දේවල් පිළිබඳව එකිනෙකාට විස්තර කරමින් දවල් වරුවම ඔහු එතන ගත කළෝය. විශේෂ යමක් සිදු නොවුනද ක්ලේරාට තම ගෙදර පිළිබඳව පැවසීමට බොහෝ දෑ තිබුණි. ඔහු සතුටින් කතා බහේ යෙදුණෝය. ඔවුන්ගේ හිසට ඉහලින් සිටි අතුවල කුරුල්ලන්ද කිචිපිචි ගාමින් සින්දු කීවේ මේ දෙදෙනාගේ සංවාදයෙන් ඔවුන්ද සතුටට පත්වන බව මෙන්ම ඔවුන්ටද එයට එක්වන්නට අවශ්‍යව ඇතිවාක් මැනී. කාලය ඉක්මනින්ම ගෙවී ගියේය. එලිමහන්
आलोके वेनस्वीय एलुआम समगा पसु पैमिनी पीटर सिटीए तावमत मुहुन अंबुल करगत गमनमय सुबरात्रियक पीटर हाइडी पवसुवे नवतीमट ओहुतुल अदहसक नोमति बव दनगेनय नमुत ईट किसी पिलुतुरक लबुने नत क्लेराद सुहदव ओहुट सुभ पैतुवाय पीटर कले एलुआन दक्वागिन यान्नट यामय अंकल एल्प डेसिव गालट दक्वागिन यानु क्लेरा दुट्टुवाय ए मुहुते तमाट किरि रगेन ओहु एन बव दन्ना क्लेरा सिटीए मग बलमिनी हरि पुदुमाई नेद हाइडी मट मतक तियन काले इंदन मम कैवे कन्नो ओनी हिंदा हम वेलेम हम देयक्म मट तनुने अर मोड़ तेल रहा वितराई मट कने नुए इन तीयन वनम कियलाना एत मेहेदी सीय किरीटिक गेनकम मट इवसगान बरी तरमय हरी पुदुमय नीद मट तेरेनवा ओया मुखग्द कियन्नी कियला हाइडी पिलितुर दुन्नाय फ्रांकफर्ट वलदी इता हुंद आहार पावा क्लेरा अरुचिकरन आकारे हाइडीट मतकय क्लेराट तमा गैनम पुदुम सितुनी जीविते किसीम दिनक मुलु दवसम एली महने आये गतकर नत मे कंदुकर परिसरे अति शक्तिय कुमत्तै आये नोदानी अंकल लल किरी रगेन पैमिनी हाइडी किरी भी निमकरन नतत पेर क्लेरा तम किरी को उपय बीवाय अनतुरु तवत्ते का किल्ला सिटियाय सतुटीन को उप देक अतुलट रगेन गिया अंकल लल्प नवत पैमिनी होंदीन बटर थावनेन लाद पांपेती देकाक्त कोप मत तबा गेनय ए विशेष सलकीम की हवस्वरुए अंकल लल्प कांदे तरमक एपिटट वन्नट तिबु कुडा पैल्पतकट गियेय ओन प्रनीत बटर तनुए एम स्थानेय ओहु नवतावे विशाल कदिम बटर बोले अक्त रगेनय अनतुरुव इता सतुटिन एय रस विदिन दरियन देदेना देस ओहु बला सिटीए हद पिरि सतुटिनी तारका बलीम संदहा एदिन रात्रियेद अवदिव सिटीमट क्लेरा अदहस कलाय नमुत वेडिवेलावक असरगेन सिटीमट अयट नोहकि विय इक्मनिम निंदट वेटनु अय किसी दिनक नोवु विरु अंदमिन सुव निंदकट पिविसियाय ईलंग दिन देखद केवीगिये सतुटिनी अनतुरु सिदुए लमुन देदेन पुदुम करन सिद्धियकि पैमिनी बडु ओसवागत मिनिसुन देदेने कि देदेना अंदन देका क्रगेना आतर अंदटा वश्य अनिकुत्त ओंगे पिते विय सेसमन महात्मियगेन लिपियक दे समग विय अंदन क्लेराट सह हाइडिट पाव ऐ किया एवा तिबुनी मेतन सिट हाइडिट पिदुरु अंदवेनुवट सबे अंदक तिबे सीतल काले डोफ्ली वल विसीमट अनविट एक अंदक एहि रगेन यामटय अनिक पल्पते तबीमटय एबविन हाइडि बलीमट अन ओनैम विटक तमाट अंदक अति बव क्लेरा दनी दिनपतामे वन लिपि वलट सेसवन महात्म्य स्तुति कर तिबुनाय एसे मेवा दिगटम बलापुरुत्वन बवद दन्नुवाय एबविन नयद ओन समग सिटिन्नासे ओहु पिलिबंद सियलु विस्तर ऐट दनगत हकिय अट्टाले वेत गिया अंकल लल पिदुरु एवा तिबु तनटम गेन गोस दम्मेय रदि पलसादियत इवत कलेय अनतुरु एंदन इहलट गेन यामट मिनिसुन देदेनाट ओहु उदव कलेय ओन नदन दिकम एक यावट तबुए निदागन सिटिना अतर जनेल तुलिन देदेनाटम पिटत बलिय हकि वनसेय आची अम्माटे अवु लिपिवलिन दिनेन दिनम क्लेरागे सतुट वडिवन बवत अय होंदिन पल्पते जीविते गेवन बवत पेनुनी अंकल लल्प इता करुणावंतय कल्पनाकारीय फ्रांकफर्ट वल सिटियाट वडा हाइडि बेहेविन सेल्लक्कारय विनोद जनकय एबविन सामुदासनकम क्लेरागे पलमुवन सितुविल्ल ऊये अने कोच्चर होंदद ममतावमत हाइडिलागे केतरयान
සිතවිල්ලයි තම මිනිබිරියගේ බලාපොරොත්තු සහගත විස්තරවලින් සෑහීමකට පත් වූ සෙසමන් මහත්මියට මේ අවස්ථාවේදී කන්දෝඩ පල්පතට යාමට අවශ්‍ය නොවන බව හැඟුණි. එයින් ඇය දුක් නොවූයේ දැඩි බෑවුමක් ඇති එහි යාම තරමක වෙහෙසකර කටයුත්තක් වූ බැවිනි. මෙම පුංචි අමුත්‍ය කෙරෙහි දැඩිව බැඳුණු අංකල් ඇල්ප් අය හොඳින් තැබීමට සෑම දිනකම අලුත් යමක් සෙවීමට උත්සාහ කළේය. සවස් කාලයේදී ඔහු විශේෂ පැලෑටි සහ පඳුරු සොයමින් කඳු මුදුනට නැංගේය. ඒවා ගැන විත් එළුගාලයේ එල්ලා තැබුවේය. මුළු ගාලම ඒවායේ සුවඳින් සුවඳවත් විය. සඳා කාලයේදී පීටර් සමග පැමිණි එළුවෝ ඉවකර බලමින් උන්ගේ නාසය රැලි ගන්වමින් ගාල තුලට කඩා වදින්නට උත්සාහ දරුවෝය. නමුත් උන්ට යානු හැකිවන පරිදි දොර තදින් වසා තිබුණි. අංකල් ඉතා අමාරුවෙන් කන්ද නැඟ පැලෑටි සොයා ගියේ නිකම්ම එළුවන්ට කෑමට දීමට නොවේ. ඔහු විවිධ පැලෑටි රැගෙන ආවේ දේ සිටය. එයගේ කිරි වැටිවීම පිණිසය. මේ ආහාර ඊට හේතුවන බව හොඳින්ම දැකගත හැකි විය. ඇය ප්‍රාණවත් වූවාය. හිස වැනුවාය. දෑස් දීප්තිමත් වූවේය. ක්ලේරායෙහි සති දෙකක් ගත කළ පසුව සෑම උදෑසනකම අංකල් ඇයව රෝද පුටුවේ තබන්නට පෙර දෙපයින් නැගී සිටින්නට වෑයම් කළේය. පුංචියකි මිනිත්තුවක්වත් හිටගෙන ඉන්න බලන්නේ නෑ නේද? ඔහු කාරුණිකව ඇසුවේය. ඔහු සතුටු කිරීමට ඇය උත්සාහ කළාය. නමුත් එය ඇයට වේදනාවක් වූ බැවින් වහාම උත්සාහය අතහැර වාරුවීම පිණිස ඔහුගේ ඇඟේ එල්ලුණාය. නමුත් දිනෙන් දින ටිකින් ටික වෙලාව වැඩි කරමින් දෙපෙයින් සිටගෙන සිටීමට අංකල් ඇයව උනන්දු කළේය. එතරම්ම රමණීය ගිම්හානයක් කඳුකරයට එළඹියේ වසර ගණනාවකට පසුවය. වලාකුරු රහිත හසේ සෑම දිනකම හිරු බැබළුනේය. මීට පෙර කිසිම දිනක එතරම් අලංකාර ලෙස මල් පිපුණේ නැත. සැඳෑ කාලයේ පැමිණි විට හිමබිම් සහ ගල්කුළු සහිත කඳු මුදුන් රෝස දම් සහ රත් පැහැ ගැන්වි බැබළුනේය. නමුත් පල්පතින් ඉහළ පැවති ලස්සන පරිසරය පිළිබඳව හයිඩි ක්ලේරාට පැවසුවාය. ඇය ඉතා ආදරය කරන ඉහළ තනබිමේ සුන්දරත්වය පිළිබඳව කතා කළ හයිඩිට එක්වරම ඇති වූයේ එහි යාමට තද බල ආශාවකි. මඬුවේ සිටි සීයා වෙත ඇය දිව කියාය. "සීයේ, එන්න සීයේ, ඔයා අපිව හෙට පිට්ටනියට එක්කගෙන යනවද?" හයිඩි කෑ ගැසුවාය. "දැන් එහේ හරිම ලස්සන ඇති සීයේ. බොහොම හොඳයි." ඔහු එකඟ විය. "ඒත් පුංචි කෙල්ල මා වෙනුවෙන් එක දෙයක් කරනවා නම් විතරයි." "ඒයා අද හවස තනියම හිටගන්න පුළුවන් තරම් උත්සාහ කරනවා නම් විතරයි." හයිඩි ප්‍රීතියෙන් මේ ආරංචිය පවසන්නට දිව කියාය. එම ගමන පිළිබඳව නොඉවසිල්ලක් ක්ලේරා තුලද පැවති බැවින් සීයා වෙනුවෙන් ඔහුගේ ඉල්ලීම ඉටු කිරීමට ඇය පොරොන්දු වූවාය. හයිඩි කෙතරම් සතුටට පත්ව සිටියාද කිවහොත් පීටර් දුටු විගස ඇය කෑ ගැසුවාය. "පීටර්, අපි ඔයත් එක්ක හෙට උඩහට යන්න එනවා. අපි මුළු දවසම එහේ ඉන්නවා." පිළිතුරු වශයෙන් පීටර් කළේ වලහෙක් මෙන් ගෙරවීමයි. ඒ සමගම ඔහු පසෙකින් ඉතා ශාන්තව ගමන් කළ ෆින්ච්ට කෙවිතෙන් තලන්නට උත්සාහ ගත්තේය. නමුත් ෆින්ච් පහර මඟහැරියේ ස්නෝෆ්ලෙක්ස්ගේ පිටට පැනීමෙනි. කෙවිට හිස් අවකාශයේ වැදුණි. පසුදින සඳහා සැලසුම් රැසක් සමග ඇඳට ගිය හයිඩි සහ ක්ලේරා මුළු රාත්‍රියම නොනිදා එම සැලසුම් පිළිබඳව කතා බහ කරමින් ගත කරන්නට එකඟව සිටියේය. කෙසේ වෙතත් ඔවුන් සිය හිස කොට්ටේ මත තබාගත්තා පමණි කතා බහ නැවතුනේය. හේබල් මලින් ගහන එක යායට පැතුරුණු තනබිමක් ක්ලේරා සිහිනෙන් දුටුවාය. පසුදින උදෑසනම අංකල් ලැබ් එලිමහනට ගොස්
අහස නිරීක්ෂණය කළේ එම දිනේ කාලගුණය කුමන ආකාරයෙන් පවතිදයි දැනගනු රිසියෙනි. කඳු මුදුන්වල සිට ආලෝකය නැගෙන දුටු ඔහු හිරු දිස්වේ අඳුරු සෙවණැලි පහව යනතුරුම රැඳී සිටියේය. දරුවන් නැගිටවන්නට යාමට පෙර ඔහු කළේ රෝද පුටුව ගෙනවිත් පැල්පත ඉදිරිපිට තැබීමයි. පීටර් පැමිණියේ ඒ මොහොතේය. එළුවන් කලබලයෙන් ඔහු වටා ඒ මේ අත ගියේ පුංචි හේතුවකට පවා මඟ දිගට පීටරුන්ට පහර දුන් බැවිනි. පීටර්ගේ සිත තරහින් හා වේදනාවෙන් රිදුම් දුන්නේය. සති ගණනාවක්ම ඔහුට එක වරක්වත් හයිඩි හා රැඳෙන්නට ඉඩ නොලැබුණේ රෝදපුටුවේ සිටින කෙල්ල සමග හයිඩි සිටිය බැවිනි. ඔවුන් දෙදෙනා නිවස අසල හෝ ගස් යට සිටිනු ඔහු දුටුවේය. හයිඩි මේ ගිම්හානේ එක් වරක් හෝ ඔහු හා තන බිමට ගියේ නැත. දැන් නැය එහි යන්නේද අමුත්තියට පිට්ටනිය පෙන්වීමට පමණි. මෙම දිනේ කෙලසක ගත වී යාදැයි පීටර් හොඳ හැටි දැන සිටියේය. ඔහුගේ කේන්තිය ඔහුට දරාගත නොහැකි විය. පැල්පති ඉදිරිපස වූ රෝද පුටුව දෙස ඔහු බලා සිටියේ ඒ ඔහුගේ ප්‍රබලම සතුරා ලෙසිනි. එලෙසම ඔහුගේ සියලුම කරදරවලට හේතුව එය ලෙසිනි. පීටර් වටපිටාව හැමතැනම දැස් යැව්වේය. ළඟපාතක කිසිවෙකු නැති බව ඔහු දැනගත්තේය. සැනකින් නැති වූ වියරුවකින් පීටර් රෝද පුටුව වෙත පැන්නේය. අනතුරුව ඊර්ෂ්‍යා සහගත ලෙස එය වහාම තල්ලු කර දැමුවේය. එය ගැඹුරු බෑවුම පහළට පෙරලී ගියේය. වේගයෙන් පෙරලී ගිය රෝද පුටුව මොහොතකින් නොපෙනී ගියේය. පීටර් අත්තටු ඇති ලෙසකින් කඳු මුදුනට ඉගිල ගොස් බ්ලැක්බෙරි පඳුරක් පිටුපස සැඟවුණේය. පුටුවට කුමක් සිදුවේදැයි දැන ගැනීමට ඔහුට අවශ්‍ය වූද අංකල් ලැප්ට අසුවීමට ඔහුට උවමනා නොවීය. පහළ ඇත ගල්වලට උඩින් විසිවෙමින් ගැස්සෙමින් පෙරලී ගිය රෝද පුටුව කෑලිවලට කැඩි සුණු විසුණු වී යනු ඔහු බලා සිටියේ කුරිරු සතුටකිනි. එම දර්ශනය ඔහුට ගෙනාවේ ප්‍රීතියකි. ඔහු උඩ පනිමින් හඬ නගා සිනාසුනේය. අනතුරුව තමාටම මෙසේ කියා ගත්තේය. දැන් අර ජරා කෙල්ල යන්න යයි. එතකොට ඔක්කොම ආයේ තිබුණා වගේම වෙයි. එවිට හයිඩිට ඉහළ තන බිමට හැමදාම උවද තමා සමග යාමට ඉඩකඩ හිමි වෙනු ඇත. තමා කළ දේහි බැරෑරුම් කම මෙතෙක් ඔහුට අවබෝධ වූයේ නැත. මෙයින් කුමන අන්දමේ ප්‍රතිඵල ඇතිවේදැයි යන්න පිළිබඳවද කිසිම අදහසක් ඔහු තුළ නොවීය. එවිටම හයිඩි එළියට පැමිණියාය. මඩුවේ දොර හොඳින් ඇර තිබුණද රෝද පුටුව එහි නොමැති බව ඇය දුටුවාය. නැවත නිවසට දුව ගිය අය ආපසු පැමිණියේ ප්‍රහේලිකාවකිනි. ඇයි හයිඩි මොකද? ක්ලේරා රෝද පුටුවේ තැබීමට ඔසවාගෙන සීයා විමසුවේය. ඔයා පුටුවට මොකද කළේ? ඔයා කිව්වනේ ඒක දොර ළඟ තියෙනවා කියලා. ඒ වුණාට කෝ ඒක කොහෙවත් පේන්න නෑනේ. හයිඩි පිළිතුරු දුන්නාය. ඒ මොහොතේ හැම තද සුළන් රැල්ලකින් මඩුවේ දොර බිත්තියේ හැපුණි. ඒක හුළඟට ගහගෙන යන්න ඇති. හයිඩි කෑ ගැසුවේ නොඉවසිලි මත්වය. අනේ ඒක පහළ ඩොෆ්ලි වලටම පෙරලිලා ගිහින්නම් අපිට ඒක ආපහු ගෙනල්ලා යන්න වෙන්නේ නෑ. ඒක ඒ තරම්ම දුරට පෙරලිලා ගියා නම් අපිට ඒක කොහෙත්ම ආයේ හම්බ වෙන්නේ නෑ. ඇගේ සීයා පැවසුවාය. ඒක කෑලි කෑලි වලට කැඩිලා ගිහින් නැති. කන්ද අතරට එබී බැලීමට ගිය අංකල් ලැබ් තමාටම තොල් මැතිරුවේය. මේක හරිම පුදුමයක් නේ. ඔහු පුටුව දුටුවේය. එය තිබූ තැනින් පෙරලී යාමට නම් කැරකී ආ යුතු බව ඔහුට අවබෝධ විය. අනේ අපරාධේ, මගේ පුටුව. ක්ලේරා වැළපුණාය. ඇය සැබවින්ම සිටියේ වේදනාවෙනි. දැන් ඉතින් අපට අද යන්න වෙන්නේ නෑ. මට පුටුව නැතුව ඉන්න බෑ. අනේ දැන් මම මොකද්ද කරන්නේ? අපි හිතපු විදිහටම
කොහොමහරි පිට්ටනියට යමු. සීයාට කාරුණිකව පැවසුවේය. ඊට පස්සේ අපි බලමුකෝ මොකක්ද මේ උනේ කියලා. ගෙතුලට ගිය ඔහු ආපසු පැමිණියේ දෝත පුරා රෙදි කැබලි ගොඩක්ද රැගෙනය. ඔහු හොඳින් අවුව වැටෙන තැනක් බලා ඒවා ඇතිරුවේය. ඉන්පසු ක්ලේරා ඒ මත වාඩි කර වීය. අනතුරුව ළමයි දෙදෙනාට කිරි ගෙනවිත් දුන්නේය. එළුවන් දෙදෙනාද ගාලෙන් එළියට රැගෙන එනු ලැබුණේ. මේ කොල්ලා කොහේ මක බෑ වුණාද මන්දා. ඔහු කල්පනාකාරීව පැවසුවේය. මේකාද හරි පරක්කු ඉනෙව. පීටර් සුපුරුදු උරුහම් බෑමද කළේ නැත. දැරියන් දෙදෙන උදෑසන ආහාරය නිමා වූ පසු ඔහු රෙදි කැබලි ටික සමගින් ක්ලේරා ඔසවා ගත්තේය. ඉතින් අපි යමු. දැන් එළුව දෙන්නත් ගෙනියමු. එළුවන් දෙදෙන හයිඩි දෙපසින් නූහ. ඇයි උන්ගේ කෙළවට සිය දෑත්‍යවා සතුටින් පියවර තැබුවාය. නැවතත් හයිඩි සමග යන්නට ලැබීම පිළිබඳව එළුවන්ද සතුටු වූ සේකි. උන් දෙදෙන දෙපස සිට හයිඩිව හිර කරන්නට වූහ. ඇය පොඩි වී මිරිකී අනතරම් විය. පිට්ටනිය වෙත ළඟා වූ ඔවුන් දුටුවේ අනික් කෙළුවන් කුඩා රංචු සෑදී සාමකාමීව තනකමින් සිටි ආකාරයයි. පීටර් හොඳින් අතපය දිගහැර දිගා වී සිටියේය. ඔහොම හිටහං මං උඹට උගන්නන්නම් මගේ ඇරලා යන හැටි. කම්මැලි තක්කඩියා සීයා කෑ ගැසුවේය. මොකක්ද උඹ ඔය කරපු වැඩේ? මේ හඬ ඇසුණු පීටර් තිගැස්සී ගියේය. කවුරුත් නැගිටලා හිටියේ නෑ. ඔහු පිළිතුරු දුන්නේය. ක්ලේරගේ පුටුව එහෙම උඹ දැක්කද? අංකල් ඇල්ප් පැසුවේය. මොන පුටුවද? පීටර් මූණඇඹුල් කරගෙන හීන් හඬින් විමසීය. අංකල් තවත් කිසිවක් නොපැවසුවේය. හිරු එළිය ඇති තැනක් සොයා බැලූ ඔහු ක්ලේරා හිඳුවන ලදී. කොහොමද? ඒ විමසුවේය. මම රෝද පුටුවේ ඉන්නවා වගේම සුව පහසුවේ. ස්තුතියි සීයා, ඇය පිළිතුරු දුන්නාය. අනේ බලන්නකෝ හරි ලස්සනයි නේද? දැන් ඉතින් ඔය දෙන්නට පුළුවන් ඇතිතරම් විනෝද වෙන්න. යන්නට සැරසෙන අතර අංකල් ඇල් පැවසුවේය. අර හෙවනේ තියෙන මල්ලේ ඔයාලගේ කෑම තියෙනවා. ඔයාලට ඇතිතරම් කිරි පීටර්ට කියලා අරගන්න. ඒත් පීටර් කිරි ගන්නේ ඩේසිගෙන්ද කියන එක හොඳට බලාගන්න. මම එන්නම් හවසට ඔයාලව එක්කරගෙන යන්න. දැන් ඉතින් රෝද පුටුවට මොකක්ද උනේ කියලා බලන්න මම යන්න ඕනි. තද නිල් පැහැයෙන් දිදුලන අහසෙහි කිසිදු වලාකුලක් නොවීය. හිම පතිතව තිබූ පොළව බැබලෙමින් තිබුණි. පැහැදිලි නිල් අහස් කුස පුරා විසල් ගිරි මුදුන් නැගී සිටියේය. දරියන් දෙදෙනෙක්ව කතා බහ කරමින් සිටියේ සතුටිනි. විටින් විට එළුවකු පැමිණ ඔවුන් අසල වාඩි වී සිටියේය. නිතරම පැමිණියේ ස්නෝෆ්ලෙක්ය. වෙන කෙකු පැමිණ ඇය එළවා දමන තුරුම ස්නෝෆ්ලෙක් හයිඩිට තුරුලුව සිටියාය. ක්ලේරාට එළුවන් එක එකා හඳුනාගත හැකි විය. ඇතම් එළුවකු ක්ලේරා වෙත පැමිණ ඇගේ උරහිසෙහි ඇතුල් වුණේය. එය උන් ඇයව විශ්වාස කරන බවට සලකුණකි. ඉතා ලස්සනට මල් පිපෙන පිට්ටනිය මේ මොහොතේ හයිඩිට සිහිපත් විය. පසුගිය වසරේ එහි පැවති සුන්දරත්වය මෙවරද ඇතිදැයි බැලීමට එහි යාමට හයිඩිට අවශ්‍ය විය. නමුත් සීයා හවසට ආපසු එන තෙක් ක්ලේරාට යාමට නොහැකිය. එසේ වුවද හවස සීයා එන වෙලාවේදී එම මල් රාත්‍රිය සඳහා ඒවායේ පෙති හකුලුවා ගන්නවා ඇත. මොහොතක් සිටිය නමුත් එහි යාමේ ආශාව ඇය තුළ බලවත් විය. අනතුරුව මදක් පසුබාමින් මෙන් ඇය ක්ලේරාට මෙසේ පැවසුවාය. ක්ලේරා, ඔයාව චුට්ටක් වෙලාවකට මෙතන දාලා මම ගියාට ඔයා තරහ නෑ නේද? අනේ ක්ලේරා, මට මල් බලන්න ඕනි. මිනිත්තුවක් ඉන්නවද? ඇය කියාගෙන ගියේ යම් අදහසක් සිත තුළ ඇතුවක් මෙනි. අනතුරුව හයිඩි කළේ තනකොළ මිටක් ඉගිල් දීමයි. ඒවා ක්ලේරාගේ උකුල මත දැමූ හයිඩි ස්නෝෆ්ලෙක්
රැගෙන ආවාය. ඉන්පසු පොඩි තල්ලුවක් කරමින් ස්නෝෆ්ලෙක්ව ඉඳ වූවාය. හරි, දැන් ඔයාට තනි නෑ, හයිඩි පවසුවාය. යන්න, ඔයාට ඕන තරම් වෙලාවක් මල් බලන්න, ක්ලේරා පවසුවාය. මම කැමති ස්නෝෆ්ලෙක් එක්ක මෙහෙ ඉන්න. හයිඩි ඉවත දුව ගියාය. ක්ලේරා කුඩා එළු පැටවාට තනකොළ මිටෙන් කොලෙන් කොලේ කැවුවාය. ස්නෝෆ්ලෙක්ද සෙමෙන් ඒවා ක්ලේරා අතින් ලබා ගත්තාය. මෙම නව අත්දැකීම ක්ලේරාට පීතිය දනවන්නක් විය. මෙවන් සුන්දර පරිසරයක් නිවසින් පිට මෙලසින් ගත කිරීම මෙන්ම මේ කුඩා එළුවා තමගේ අතින් ඉතා විශ්වාසවන්තයුරින් තනුකැල කෑම පවා සැබවින්ම අපූරුය, ප්‍රීතිදායකය. ඇය මෙවන් සතුටක් විඳින්නට නම් කිසිම දිනක බලාපොරොත්තු වූයේ නැත. ඒ අයට ගෙන දුන්නේ අනිකුත් සාමාන්‍ය දැරියන් සතු නිදහස් සුවදායි හැඟීමකි. එක තැනක වාඩි වී බලා සිටනවා වෙනුවට එහෙ මෙහෙ දුව පැන අනිකුත් අයට උදව් කිරීමට තමාට හැකියාවක් ඇතැයි වැනි හැඟීමකි. මෙම රමණීය පරිසරයට ක්ලේරාගේ හැඟීම ගෙනාවේ අමතර දීප්තියකි. ක්ලේරාට තම සතුටේ උණුසුම දැනුනේ. ඇය නෝෆ්ලෙක්ස්ගේ කරවට සිය අතක් යවුවාය. මම හැමදාම හැමදාම මෙහේ ඉන්න කැමතියි. ඇය මිමිනුවේ හඬ නැගෙන පරිදිය. මේ අතර හයිටි මලින් ගැවසීගත් තන පෙට්ටියට ළඟා වූවාය. අතුරන ලද කහපෑ පලසක් මෙන්නු රොක් රෝස මල්, නිල් පැහැ, හේබල් මල්වල දීප්තිය මිහිරි සුවඳැති ප්‍රිමියලස් මල් හා එක යායට පිපී තිබූ අනෙකුත් මල් දෙස ඇය බලා සිටියේ ප්‍රීතියෙන් ප්‍රමුදිතවය. සැනකින් ඇය ආපසු ක්ලේරා වෙත දිව ගියේ හති දමමිනි. අනේ ක්ලේරා, ඔයා නම් මෙන්නම ඕනේ, හයිඩි පවසුවාය. මල් හරිම ලස්සනයි ක්ලේරා, පහු වෙනකොට ඒ වගේ නෑ. මට බැරි වෙයිද ඔයාව උස්සගෙන යන්න? ක්ලේරාගේ හිස සෙලවුණාය. ඔයාට ඒක කරන්න බෑ හයිඩි, ඔයා මට වඩා පුංචිනේ. අනේ මට ඇවිදින්න පුළුවන් වුණා නම්. ක්ෂණික සිතුවිල්ලකින් හයිඩි වටපිට බැලුවාය. පැයක් හෝ ඊට වැඩි කාලයක් තිස්සේ සිටි පරිදිම බෑවුමිහිල වාඩි වී පීටර් රෝන් දෙස බලා සිටියේය. එසේ සිදුවේ කෙසේදැයි ඔහුට වටහා ගත නොහැකි විය. එම අප්‍රියජනක රෝධ පුටුව ඔහු විසින් විනාශ කරනු ලැබීය. එබැවින් දැන් ක්ලේරාට සෙලවීමටවත් ඉඩක් නැත. ඇය මෙහිදී දැකීමට ඔහුට කිසිසේත්ම අවශ්‍ය නොවනද ඇය දැන් මෙහි පැමිණ සිටී. හයිඩි ඇය සමගය. ඔහුට තමනෙත් අදහාගත නොහැකි තරම් විය. පීටර් මෙහේ එන්නකෝ, හයිඩි ඔහුට අඬ ගැසුවාය. මට බෑ, ඔහුගේ පිළිතුර විය. අනේ ඔයා එන්න ඕනි, පීටර් ඔයාගේ උදව්ව ඕනි, ඉක්මනට එන්නකෝ. මට බෑ. හයිඩිට කේන්ති ගියාය. ඇය පියවර කීපයක් ඔහු දෙසට දිව ගියාය. ඇගේ දැස් දිලිසෙමින් තිබුණේ, දැමම එන්නේ නැත්තම් මම තමුසෙ කැමති නැති දෙයක් කරනවා. ඔව්, මම ඒක කරනවාමයි, ඇය ගෝරනාඩු කළාය. නමුත් ඇගේ වදන් ඔහු කලඹන ලදී. තමා දරුණු ක්‍රියාවක් කර තිබේ. මේ දක්වා ඒ පිළිබඳව ගණන් නොගත්තේ කිසිවකු ඒ ගැන නොදන්නවා යැයි ඔහු සිතූ බැවිනි. නමුත් හයිඩිගේ වචනවලට අනුව පෙනෙන්නේ ඇය ඒ පිළිබඳව දන්නා බවයි. ඇය එය කළහොත් ඔව්, ඇය සීයා සමග එය කියනු නොඅනුමානය. එයට පීටර් කෙසේවත් නොකැමැති විය. අදිමදි කරමින් ඔහු නැගිට සිටියේය. අනතුරුව මෙසේ කීවේය. හරි, මම එන්නම්. ඒ ඔයා කිව්වදේ කරන්නේ නැත්තම් විතරයි. ඔහුගේ වචනවල දිස්සූයේ කෙතරම් කලබලකාරී නොයිවසිල්ලක්ද යත් හයිඩි ඔහුට සමාව දුන්නේය. හරි, මම එහෙම කරන්නේ නෑ, ඇය පැවසුවාය. බය වෙන්න එපා එන්න. ඉන්පසු ඔවුන් ක්ලේරා ගාවට ගියේය. ක්ලේරාගේ එක් අතකින් අල්ලා ගන්නා ලෙස හයිඩි පීටර්ට පැවසුවාය. ඇය අනික් පසින් අල්ලා ගත්තාය. දෙදෙනාම එක්ව
ක්ලේරාට නැගී සිටීමට ආධාර කළෝය. ආධාරයක් නොමැතිව නැගී සිටීමේ හැකියාවක් ක්ලේරාට නැත. ඔයගේ අත මගේ කරවටේ දාන්න. හයිඩි පැවසුවාය. පීටර් මෙයාට ඔයගේ අත දෙන්න. එතකොට අපිට පුළුවන් උදව් කරන්න. පීටර්ට මෙය නුහුරු අත්දැකීමකි. ක්ලේරා පීටර්ගේ අත අල්ලා ගත්තද ඔහු අත පහළට එල්ලාගෙන සිටි බැවින් ඔහුගේ නැයට එතරම් ආධාරයක් නොවිනි. ඔහොම නෙවෙයි. ඔහොම නෙවෙයි පීටර්. ඔහොම නෙවෙයි. හයිඩි පැවසුවාය. ඔය ගැත නමලා කොක්කක් වගේ හදා ගන්න. එතකොට ක්ලේරාට පුළුවන් ඒකට වාරු වෙන්න. ඔන්න දෙවියන්ගේ නාමෙට ඒක අතහරින්න නම් මෙපා හොඳේ. අන්න හරි. දැන් බලමුකෝ අපිට පුළුවන්ද කියලා. නමුත් ඔවුන්ගේ උත්සාහය සාර්ථක නොවිය. ක්ලේරා ඔවුන් දෙදෙනා අතර එහාටත් මෙහාටත් වැනුනා පමණි. පීටර් හයිඩිට වඩා උසය. එබැවින් ක්ලේරා එක් පසකට නැමුණු අතර අනෙක් පසෙන් ඉස්සුණාය. නමුත් කෙසේ හෝ එක් පයක් ඉදිරියෙන් අනෙක් පය තබන්නට ඇය උත්සාහ කළාය. නමුත් ඉක්මනින්ම පාදය නැවත ආපසු ඇදගත්තාය. ක්ලේරා එක කකුලක් තදට බිම තියාගන්න. ඊට පස්සේ පුළුවන්ද බලන්න. හයිඩි ක්ලේරාට උපදෙස් දුන්නාය. මට සහතිකයි ඔයාට ඒක අමාරු වෙන එකක් නෑ. ඔයා එහෙම හිතනවද? ක්ලේරා ඇසුවේ තරමක සැක මුසුවය. නමුත් ඇය එසේ කිරීමට උත්සාහ කරාය. අනතුරුව සතුටින් ඇය කෑ ගැසුවාය. ඔයා හරි. මට එච්චර අමාරුවක් දැනෙන්නේ නෑ තමයි. ආයෙත් පාරක් කරලා බලන්නකෝ. හයිඩි ක්ලේරාව උනන්දු කළාය. ක්ලේරා එවරද උත්සාහ කළාය. ඇයට පියවර කීපයක් තැබිය හැකි විය. අනතුරුව ඇය සතුටින් කෑ ගැසුවාය. අනේ හයිඩි බලන්න බලන්න මා දිහා. මම ඇවිදිනවා. ඔව් ඔව් ඔයා ඇවිදිනවා. අනේ සීයා මෙහෙ හිටියනම්. ක්ලේරා තවමත් හයිඩි හා පීටර් අල්ලාගෙන ඔවුනට වාරු වී සිටියද එක එක පියවර සමග ඇය තම කකුල්වලට ශක්තිය ලබා ගන්නායුරු ඔවුනට දැනුනි. හයිඩි සිටියේ පුදුමයෙන් මෙන්ම සතුටෙන් ඉපිල්ලෙමිනි. දැන් අපිට පුළුවන් හැමදාම පිට්ටනියට එන්න. ඇවිල්ලා අපිට ඕනි දිහාවක ඇවිදින්න. හයිඩි පැවසුවාය. ඇයි මීට පස්සේ ඔයාව කවදාවත් රෝද පුටුවක තියලා තල්ලු කරගෙන යන්න ඕනේ නෑ. අනේක හරි පුදුමයි නේද? ක්ලේරාසිය හදින්ම ඊට එකඟ වූවාය. අනෙක් මිනිසුන් මෙන් ඇවිදීම හා ශක්තිමත් වීම තරම් පුදුම සහගත දෙයක් ක්ලේරාට නොවිය. හයිඩි වඩාත්ම ප්‍රිය කරන එම විශේෂිත ස්ථානයේ වූයේ වැඩි ඈතක නොවේ. නේක වර්ණවලින් ගහන එහි උණුසුම් තන බිස්සේ මල් අතර ක්ලේරා වාඩි කරවනු ලැබිනි. මල්වල මිහිරි සුවඳ විඳ ගනිමින් ඒවායේ විවිධ පැහැයන් දෙස බලා සිටි ක්ලේරාට තමා තුළ වූ වෙනස බෙහෙවින් බලපෑවේය. තන බිමෙහි වැතිරගත් පීටර්ට සැනකින් ඉඳ ගියේය. නමුත් හයිඩිට එක තැනක රැඳී සිටිය නොහැකි විය. ඇය තන බිම සිසාරා ඇවිද ගියාය. ඇය ආපසු යවන ලද්දේ ක්ලේරාගේ වෙනස පිළිබඳ වූ අපූරු මතකයයි. ටික වේලාවකට පසු ෆින්ච් පෙරටු කරගත් එළුවෝ කීප දෙනෙක්ම ඔවුන් වෙත පැමිණියහ. පුරුද්දක් ලෙස එළුවන් මෙම තනබිම මග හැරියේ මල් අතර තන කැමට ඔවුන් නොකැමැති බැවිනි. නමුත් මේ මොහොතේ මෙම එළුවන් විපරම් සහිත පියවර තබමින් එහි පැමිණියේ ඔවුන්ගේ එඬේරා බොහෝ වෙලාවක් ඔවුන් තනිකර දමා පැමිණ ඇති බව සිහිපත් කිරීමට මෙනි. අනතුරුව ෆින්ච් දැරියන් දෙදෙනා දුටුවේය. ඉන්පසු මහහඬින් කෑ ගැසුවේය. ඒ හඬ ඔස්සේ අනෙක් කෙළුවෝද එදෙසට පැමිණියෝය. පීටර් තිගැස්සී අවදිව දැස් පිස දැමුවේය. ඔහු සිහිනෙන් දුටුවේ කිසිදු අනතුරක් නොවී පැල්පත ඉදිරිපිට තිබෙන රෝද පුටුවයි. අවදි වූ පසුවද තමා මේ දකිමින් සිටින්නේ අව්වට දිලිසෙන රෝද පුටුවේ පිත්තල ඇනයයි ඔහු සිතුවේය.
नमुत्ते ओहुगे निधि परदेसट दनुनु मालवल कहापहय विय नवतत तमा करन लद दे पिलिबंदव अप्रिय जनक मतकय ओहुगे सितट नगुनी हाइडी किसीवक नोकीवद मे सिद्धिय इक्मनिम हो पशुव हो हेलिवनु अतै ओहु बिय विय मे कटुक सितुविली समुदाय पीटर असामान्य अंदमे विनीत पुद्गलेकु बवट पत्कलातर हाइडिट रिसियायुरिन नियोग देन्नटद इडहरिये टिकवेलावकट पसु ओंदे देनायक्व नैवतत क्लेरा एलुवन तनकान पिट्टनियट गेना आवोय हाइडी कैम सहित माल्ल रगेना आवाय सीया ओन्वेनुएन दमा तिबुनु रसती आहार කලින්ම දැක තිබුණු හයිඩි පීටර්ට කලින් තර්ජනය කළේ ඒවායින් පීටර්ගේ කොටස නොදෙන්නේයයි අදහස් කරගෙනය. නමුත් පසුව ඇය ඔහුට සමාව දුන්නාය. එබැවින් හයිඩි කෑම ටික සමාන කොටස් තුනකට බෙදුවාය. ඒ වන විට මත්දහන පසුවේ බොහෝ වේලාවක් ගත වී තිබුණු බැවින් ඔහු කුසගින්නේ පසු වූහ. නමුත් හයිඩිට හෝ ක්ලේරාට තම කෑම පංගුව නිම කරන්නට නොහැකි විය. ඉතුරු සියල්ල ඔවුන් පීටර්ට ලබා දුන්නේය. පීටර්ට ලබා දුන් මුල් කොටස මෙන්ම ඔවුන් ලබා දුන් ආහාර කොටසද විශාල විය. පීටර්ගේ සියල්ලම අන්තිම කැබැල්ල දක්වාම ගිල දැම්මේය. නමුත් සුපුරුදු ලෙස ඔහුට ඒ වයින් සතුටක් නොලැබුණි. තමගේ ඇතුළාන්තයේ කොහේ හෝ රිදුම් දෙන බවක් තමාගත් ආහාරය බඩේ ඉතාමත් බරට දැනෙන බවත් පීටර්ට දැනුණි. ඔවුන් ආහාරගෙන තිබුණේ කොතරම් ප්‍රමාද වේද යත් අංකල් ඇල්ප් ඔවුන් රැගෙන යන්නට පැමිණියේ ආහාරගෙන වැඩි වේලාවක් යන්නට පෙරය. සීයා එනු දැක හයිඩි ඉදිරියට දිව ගියේ මෙම අලුත් ආරංචිය ඔහු හා මුලින්ම පැවසීමේ ආශාවෙනි. හයිඩිගේ කලබලය කෙතරම්ද කිවහොත් වචන පිට කිරීම පවා ඇයට අපහසු විය. නමුත් හයිඩි අදහස් කළේ කුමක්දයි ඉක්මනින්ම තේරුම්ගත් සීයාගේ මුහුණ ආලෝකමත් විය. ක්ලේරා වාඩි වී සිටි ස්ථානයට ගිය ඔහු වටහාගත් සිනාවක් පෑවේ මෙසේ කියන අතරතුරය. යමක් උත්සාහ කළාම යම් ජයක් ලැබෙනවා. ඇය නැගිට වූ ඔහු එක් අතක් ඇගේ බඳ වටා යවා අනෙක ක්ලේරාට අල්ලාගනු පිණිස ඇය ඉදිරියේ තබාගෙන පියවර කීපයක් ඇය ලවා ඇවිත් වූවේය. ක්ලේරා පෙරටත් වඩා වැඩි විශ්වාසයකින් යුක්තව ඇවිත්තාය. ඔවුන් පසෙකින් වූ හයිඩි සිටියේ සතුටින් උඩ පනිමිනි. මහලු මිනිසාද මහත් සතුටකින් පසුවන බව පෙනුනි. අපි ඕනම දෙයක් ඕනාවට වඩා කරන්න හොඳ නෑ, ඔහු පැවසුවේය. ටික වේලාවකට පසු ක්ලේරා ඔසවාගත් සීයා යන්නට සැරසුනේ. දැන් ඉතින් ගෙදර යන්න වෙලාව හරි කියමිනි. අඩිපාර ඔස්සේ ක්ලේරාද ඔසවාගෙන ඔහු ගමන් කළේ. එක් දිනකදී ක්ලේරා වෙහෙස වූ ප්‍රමාණය ඇති බවත් ඇයට විවේකය අවශ්‍ය බවත් දැකීමෙනි. ඩොෆ්ලිවල්ට ගිය පීටර් දුටුවේ වැලමිටි වලින් එකිනෙකා තල්ලු කරමින් කුසු කුසු ගාමින් කිසිවෙක් දෙස බැලීමට පොරකන මිනිසුන් පිරිසකි. මේ කුමක්දැයි බැලීමට පීටර්ද ඔවුන් අතරින් රිංගා ගියේය. ඔහු දුටුවේ ක්ලේරාගේ පුටුවේ ඉතිරිව ගිය කැබලි කීපයකි. ඒ කෙතරම් අගනායකක්ව පැවතියේදැයි පැවසීමට තරම් එම කැබලි ප්‍රමාණවත් විය. අර මිනිස්සු ඕක ගේනකොට මම දැක්ක නොවැ, බක්කරේ පැවසුවේය. ඕක හරි ගණන් වෙන්න ඇති. මෙහෙව් එකක් කොහොම වුණාද මන්දා මට හිතාගන්න බෑ. අංකල් ඇල්ප් කිව්වේ නම් ඕක හුලඟට ගහගෙන යන්න ඇති කියලා. ගැහැණියක් එසේ පැවසුවේ රෝද පුටුවේ තිබුණු රතු පැහැති වැස්ම දෙස බලන අතරය. ඔව්, එහෙම වෙන්න ඇති කියලා අපි හිතමු, බක්කරේ කීවේය. එහෙම නොවුනොතින් ඒක කරපු කෙනෙකුට පසුතැවිලි වෙන්න තමයි වෙන්නේ. ෆ්‍රැන්ක්ෆර්ට් වල ඉඳලා ආව අර මහත්තයා ලේසියෙන් නෝක අතාරින එකක් නෑ. සෝදිසි කළ බලයි හොඳට. මට ඒක සහතිකේටම කියන්න පුළුවන්.
ඔන්න එතකොට තමයි කරදර පටන් ගන්න ඕම්. ඔන්න මොනෙකෙකුටවත් කියන්න බෑ මම ඕක කරා කියලා. මොකද අවුරුදු දෙකකටම කිට්ටු කාලෙකින් මම ඔය පැල තියෙන පළාතකටවත් ගිහින් නෑ. එවැනි කතා බහ එතනදී ඇසීමට පුළුවන් විය. පීටර්ටද මෙම කතා බහ ඇසුණේ. ඔහු හොර රහසේම ගෙදර බලා දිව ගියේ තමන් පසුපස යමෙක් එන්නාසේ දැනුණු හේනි. බක්කරේගේ වචන පීටර් බියට පත් කළේය. කොයි මොහොතේ හෝ ෆ්‍රැන්ක්ෆර්ට් වල සිට පොලිස් නිලධාරියෙකු පැමිණේ වියයිද සියල්ල හෙළිදරව්වී තමාට හිරේ යාමට සිදු වේවියයිද පීටර් බියට පත් කිරීමට හේතු විය. මේ අදහස නිසාම බීඑන් ලොමු දැහැගැන්වුණු පීටර් ගෙදර පැමිණියේ කෑමට හෝ කතා කිරීමටවත් නොහැකි තත්ත්වයකය. කෙලින්ම ඇඳට වැටි පොරෝණයෙන් සැඟවුණු පීටර් වේදනාවෙන් හඬමින් කෙඳිරි ගෑවේය. පීටර් ආයපාරක් කැබිල්ල කාලා වඩේ අමාරුව හදාගෙනද ඔහුගේ මව ඇසුවාය. හෙට කොල්ලට වැඩිපුර කෑම ටිකක් දෙන්න ගෙනියන්න ග්‍රැනී කාරුණිකව යෝජනා කළාය. එයාට මයේ පාන්වලිනුත් කොටහක් දෙනවල්ලා. එදින රාත්‍රියේ ක්ලේරා සහ හයිඩි ඇඳේ වැතිර තරු දෙස බලමින් සිටි අතර හිටිහැටියේම හයිඩි මෙසේ පැවසුවාය. මම හිතුවේ මොකක්ද දන්නවද? දෙවියෝ හැම වෙලේම අපි ඉල්ලුව ගමන්ම ඕනම දෙයක් දෙන්නේ නැති එක හොඳ දෙයක් නේද? අපි කොච්චර යාඥා කළත් ඇත්තටම දෙවියන් වහන්සේ අපිට වැඩියෙන් හොඳ දේ මොකක්ද කියලා දන්න හින්දා තමයි ඒ. ඕක කියන්න දැන් මතක් වුණේ මොකක්ද ඔයාට? ක්ලේරා විමසුවාය. මම ෆ්‍රැන්ක්ෆර්ට් වල ඉන්නකොට ගොඩක් යාඥා කළා මට ඉක්මනට ගෙදර එන්න දෙන්න කියලා. ඒත් දෙවියෝ ඒක ඉක්මනට කළේ නෑනේ. මට හිතුනේ දෙවියෝ මාව මතක නැති කරලා කියලයි. ඒ වුණාට ඒ දවස්වලම මම ගෙදර ආවනම් ඔයා කවදාවත් මෙහෙ එන්නේ නෑනේ. එහෙම වුණානම් ඔයාට සනීප වෙන්නෙත් නෑ නේද? ඒ පිළිබඳව කල්පනා කළ ක්ලේරා මෙසේ පැවසුවාය. ඉතින් එහෙමනම් අපි මොනවටද යාඥා කරන්නේ? ඇයි ඉතින් දෙවියෝ දන්නවනේ අපි දන්නේ නැති වුණත් අපිට හොඳම දේ මොකක්ද කියලා. ඒත් ඒක හරි නෑ මම හිතන්නේ. හයිඩි වහාම පිළිතුරු දුන්නාය. අපි දෙවියන් වහන්සේ ගැන තියෙන අපේ විශ්වාසය පෙන්නන්න හැමදාම යාඥා කරන්න ඕනේ. අනික අපි දන්නවානේ හැම දෙයක්ම දෙවියෝ කියලා. ඉතින් අපි එයාව අමතක කළොත් එයා අපිට වෙන දෙයක් වෙන්න ඉඩ අරිනවා. එතකොට කොයි දේත් සිද්ධ වෙන්නේ නරකට. ඔයාගේ ආච්චි අම්මා මට ඒක කිව්වේ. හැම දෙයක්ම උනේ ආච්චි අම්ම කියපු විදිහටම තමයි. ඒ හින්දා ඔයාට ඇවිදින්න පුළුවන් කළාට අපි දෙවියන්ට ස්තුති කරමු. ඔයා මතක් කරපු එක හොඳයි. ක්ලේරා එකඟ විය. මට අද හරිම සතුටි. තව ටිකෙන් මට මගේ ආඥාවත් අමතක වෙනවා. පසුදින උදෑසන අංකල් ලැල්ප් යෝජනාවක් කළේය. ඒ අලුත් දෙයක් ඇති බැවින් මෙහි පැමිණෙන ලෙස පවසා සෙසමන් මහත්මියට ලිපියක් ඇවීමයි. නමුත් ආච්චි අම්මා පුදුමයට පත් කිරීමට ළමයි දෙදෙනා සැලසුම් කළහ. ක්ලේරාට තනිවම ඇවිදීමට හැකිවන තුරු පුහුණු වීමට ඔවුනට උවමනා විය. ආච්චි අම්මා මේ පිළිබඳව දැනගත යුත්තේ එන් පසුවය. ඒ සඳහා කොයිතරම් දවසක් ගත වේදැයි ඔහු අංකල් ඇල්ප්ගෙන් විමසූහ. සතියක් පමණ ගත වෙනු ඇති බවට ඔහුගේ අදහස විය. එබැවින් රාගාස්වල්ට යවන මීළඟ ලිපිය වූයේ සෙසමන් මහත්මියට සතියකින් කඳුකරයට පැමිණීමට බලකර යවූ ලිපියකි. නමුත් සතියකින් පැමිණෙන්නට හේතුව කුමක්දැයි ඔහු නොලියූහ. ක්ලේරාට කඳුකරයේ ගෙවූ ප්‍රීතිමත්ම කාලයේ වූයේ මීළඟ දින කීපයයි. සෑම උදෑසනකම ඇය අවදි කළ සිතිවිල්ල වූයේ මට දැන් සනීපයි. මට දැන් ඇවිදින්න පුළුවන් යන්නයි. එක් එක් දිනේදී ඇය ටිකෙන් ටික වැඩි දුරක් ඇවිත් ආය. ව්‍යායාම ඇගේ ආහාර රුචිය වැඩි කළ අතර අංකල් ලැල් ඇගේ පාන්වල තවන්න ලද බටර් ප්‍රමාණය
දිනෙන් දිනම වැඩි කලේය. කෝපයද නැවත නැවතත් කිරිවලින් පුරවාලීය. ඉක්මනින් මේවා හිස්වනු වූ බලා සිටියේ හිසවනමින් සිනාසෙමිනි. මේ යහපත් වෙනස්කම් සියල්ල සමගින් කාලය සතුටින් ගෙවි ගියේය. සෙසමන් මහත්මිය අනිවාර්යෙන්ම පැමිණෙන බව දන්වමින් ලිපියක් එවා තිබුණි. ලිපිය හයිඩිලා වෙත රැගෙන ආවේ පීටර්ය. උදැසන පීටර් ලිපිය රැගෙන එන විට දැරියන් දෙදෙන අංකල් ඇල්ප්ද සමග නිවසින් පිටතට පැමිණ සිටියෝය. පීටර් බලාපොරොත්තුෙන් සිටි එළුවන්ද සිටියේ නොඉවසිල්ලෙනි. දෙතොලින් පොපියන සිනාවක් සමග අංකල් ඇල්ප් දැරියන් දෙස බලා සිටියේය. ඔවුන් සිටින දුටු පීටර්ගේ දෙපා ගැටුවේය. ඔහු වහාම ලිපිය ඔවුන්ට දී තම උරහිස් මතින් පිටුපස බලමින් වහ වහ ඉවතට දිව ගියේ කිසිවෙකු ඔහු පසුපස පන්නාගෙන එන්නාසේය. මේ හැසිරීම හයිඩිට ප්‍රහේලිකාවකි. ඇය මෙසේ විමසුවාය. සීයේ අර ලොකුට එයාට ගහයි කියලා හිතෙනකොට හැසිරෙන විදිහට පීටරුත් දැන් හැසිරෙන්නේ ඇයි? ඒ එයා ඒ වගේ ගුටි කණ්ඩ බලාපොරොත්තුවෙන් ඉන්න හින්දා. අංකල් ලැල් පිළිතුරු දුන්නේය. තමා වුනට නොපෙනෙන තෙක්මානයට පීටර් දුව ගියේය. ඉන්පසු නැවතී හොඳින් නවට පිරික්සා බැලුවේය. දවස් ගත වෙත්ම ඔහුගේ වේදනාවද වැඩි විය. කිනම් මොහොතක හෝ ෆ්‍රැන්ක්ෆර්ට් සිට පැමිණි පොලිස් නිලධාරියෙකු පඳුරක් අතරින් පැනවිත් තමගේ බෙල්ලෙන් අල්ලාගනු ඇතැයි පීටර් බලාපොරොත්තු විය. ඔහු නොඉවසිලිමත් වූ සැක කටයුතු පුද්ගලයෙකු කිරීමට හේතුව එය විය. උදේවරුව හයිඩි ගත කළේ පැල්පතාවට හොඳින් සුද්ධ පවිත්‍ර කරමිනි. එවිට ආච්චි අම්මා පැමිණෙන විට වටපිටාව හොඳ කලෙලියට පවතිනු ඇත. ක්ලේරා වාඩි වී හයිඩි දෙස බලා සිටියාය. ඉන්පසු මුහුණකට සෝදා පිළිලූවෝහු ආච්චි අම්මා කොයි මොහොතේ හෝ පැමිණෙයිද මග බලා සිටියේ විමසිල්ලෙනි. ඒ වන විට අංකල් ලැබ් නිල් ජෙන්ටියන් මල් කැඩීමට කන්ද උඩහට ගොස් සිටියේය. ඔහු ආපසු පැමිණියේ ලොකු ජෙන්ටියන් පොකුරක්ද අතතිවය. දරියනට එය පෙන්වූ අංකල් ලැබ් ගෙතුලට රැගෙන ගියේය. තමන් බලාපොරොත්තු වන මුත්තිය පැමිණෙන සලකුණක් හෝ වේදැයි බැලීමට හයිඩි වරින් වර නැගී සිටියාය. අන්තිමේදී එම කුඩා පෙරහැර ඇගේ නෙත ගැටුණි. ඉදිරියේ වූයේ සෙසමන් මහත්මියගේ අශ්වයා පෙරටු කරගත් මග පෙන්වන්නකි. බරති භාගයක් රැගෙන මිනිසෙක් අන්තිමට පැමිණියේය. පල්පත පිහිටා තිබුණු සානුවට ළඟා වූ පසු මහලු කාන්තාව දැරියන් දෙදෙනා දුටුවාය. ඇය කෑ ගැසුවේ කිසියම් සංවේගයකින් වෙනි. ඇයි ක්ලේරා, කෝ ඔයාගේ පුටුව? මොකක්ද මේකේ තේරුම? නමුත් අශ්වයා පිටින් බැස ඔවුන් වෙත පැමිණි පසු ඇගේ වික්ෂිප්ත භාවය නොඉවසිල්ලකට පෙරළුනි. ඇය මෙසේ කීවාය. ක්ලේරා, ඔයා හරිම සනීපෙන්. මට මගේ කෙල්ලව අඳුරගන්නත් බැරි වුණා. ඒ අවස්ථාවේදී හයිඩි නැගී සිටියාය. ක්ලේරාද එසේම කළාය. සෙසමන් මහත්මිය පුදුමයට පත් කරමින් හයිඩි සමගින් ක්ලේරාද ඇවිදින්නට වූවාය. හයිඩිගේ උරහිස මත අත තබාගෙන සිටිනවා හැරෙන්නට අන්මුදව්වක් නොමැතිව ක්ලේරා නැගී සිටියාය. ඔවුන් ඇය අසලටම පැමිණි පසු දෙදෙනාගේ රෝස පැහැ දෙකොපොල් සතුටින් රත් පැහැයෙන් බබලන අන්දම දුටුවාය. අඩක් සිනාසෙමින්ද තරමක් අඬන්නට ලංවන ස්වභාවයකින්ද සිටි ආච්චි අම්මා පළමුව ක්ලේරාව වැළඳගත්තාය. ඉන්පසු හයිඩි වැළඳගත්තාය. නැවතත් ක්ලේරාව වැළඳගත්තාය. නමුත් ඇගේ හැඟීම් ප්‍රකාශ කිරීමට ඇයට වදන් සොයාගත නොහැකි විය. අනතුරු වැය දුටුවේ ප්‍රසන්න සිනහවකින් මුව සරසාගෙන ඒ අවස්ථාවේ එතනට පැමිණ බලා සිටින අංකල් ඇල්පය. කේරාගේ අතරගෙන සෙසමන් මහත්මිය මහලු මිනිසා දෙසට ගියාය. තම මිනිබිරිය තම ඉදිරියේ ඇවිදෙනු දැකීමෙන් ඇය තුළ වූයේ පුදුම සහගත කැළඹීමකි. අංකල් ඇල්ප්ගේ දෑත
तरचि अम्म उम्मीद मेसे पवसुआय मगे दयाबर अंकल अभी कोहमद उबट स्तुति करबे रखवरण बलाकियाम तमय मेसियलुम देखले ओ ओबे करुणावंतकम तमय मेसियाल्लटम हेतु देवी अंगे पिहिताति इराय मे कंदु करेयाय ओहु ईट एकतु कलेय ऐ देसिके रसम रस किरी एक अमतक करान्ने पा क्लेरा पवसुआय ओया दन्ने नय आची अम्मा ममे एव गोडक पिहुआ एव हरी रसाय ओ ओयागे रोस पाट कामु ए बव कियनवा आची अम्मा पिलितुरु दुन्नाय एत्तटम मे ओयामद कियला हितेनवा टिकक महत्वेला ऐ उसत गिहिल्ला तियनवा वगे एत्तटम मट मगे एस देक ओयागे नहकट गन्न बै वगे मेक नम आश्चर्य मम दम परिस्वलट टेलीग्राम एक गहनवा ओयागे तातट एन्न कियला इक्मनटम एते ऐद कियला मम कियन्ने नै एया एयागे जीविते प्रीतिमत्म पुदुमय लबा गनीवी आवहम अंकल मम कोहमद दम्मम मेहे इंदला टेलीग्राम एक क्यावन्ने मे वेद मिनिसु गिहिल्ला अतिद ओ ए मिनिसु गिहिन अंकल लल पैवत्सुएय ए तोबट ओयतरम इक्मनट ओने नम मट पुलुवन पीटर वे यावन्न अंकल पसिकट गोस तम अगलियातरिम कोतरम शब्दनंगा उरुहं बैवेद यत इहल गल्कुलु एक हंडिन दोंकार दुन्नेय सुदुर एदिकडक्से सुदुमलियो पीटर एसनिकिन पहलट दुआवेय पीटर नेम उरुअंबैम हंदुना गत्तेय एम बियजनक अवस्थाव पैमिन एतैद तमा सिर बारेट गनु एतैद पीटर सितुवेय तमा केंदवा गत्ते सेसमन महात्मिय लियन लद किसिवक तपल कंतूरुट गेन गोस दीमट पव दनगत पीटर तुल एतियोये अप्रमाण संतुष्टियकी ओहु एसनिम पिटत्विय मे कुडा खंडायम पल्पते इदिरिपिट दिवाहारे संदहा वाडियो अवस्थावेदी क्लेरा पिलिबंदवु मुलु कथावम मुल पटम आची अम्माट पवसुनु लबुनि मट नन्न अदहन्नत अमारुयि ऐ पवसुवाय एय मेसे सिदुवेत्ति सेसमन महताद पुदुम सहगत यमक सलसुम कर तिबुनि बलापुरुत्तु वाट वडा कलिन ओहुगे व्यापारिक कटियुतु निम किरीमट ओहु समत्विय तम दियनिय दकीमे आशावेन पेलुनु ओहु किसिवेकुटत नोदन्वा बासल वलेट दुम्रियन पैमिन एतन सिट रागास वलेट किएय रागास वलेट सेसमन महता पैमिनी ओहुगे मव कंदुकरेट पिटत्तु विगसम मेनी ऐ कोहे गिया दै दनगत सेसमन महता कुलियट रतयगेन डोफ्लिकारा पैमिनीय एहि सिट हाइडी वसन पल्पत बलायामट गमन नरंबु ओहुट पाइन्याम नुहुरु बविन दडी वेहसक दनुनी बहु दुरा कंद नंगद ओहुट पीटर गे पल दक्वा हो पैमिनिय नुहकिविय क्लेरा गे लिपिवलिन ओहु दनगत परिधि पीटर गे निवस पिहिटिये गम्मानयत हाइडी गे निवसत अतरय तमाट पार वरदी अतै सेसमन महताट सितुनी पारसीमट कौरुन हो अतिदै बटपिट बलूमुत इंद हिट कैसेन कुरुलेकुगे किचि बिचियत क्रोमींगे सरसरयत तरेन्नट वेनत किसितु शब्दयको किसिवकुत पेनेन्नट नोवीय कद उनुसम निसा ओहु नवतुने पवन सला गनीमटेय सेसमन महात्म्य दुन कोलक बैल्लद अते तबागेन अडिपारदिगे पीटर पहलट दुवगेनावे मे मोहतेय ओहु लंगट पैमिनी विगसम सेसमन महता ओहुट अत वेनुवेय कोलुआ सेसमन महता वेत लंगावीमट पसुबटवन सेयक पेनेन्नट विय मेहे एन्न लमयो असरन मगिया नोयवसिल्लेन कै गसुवेय मट पेन्नन्न पुरुवन्द अर हाइडी कियन लमयत एक्क वयसक मनुस्सयेक इन्न गेदरट यन पार अर फ्रैंकफर्ट वलिन आव कट्टियकुत एहे इन्नवा पोलिस कारया पीटर सितुवेय पीटर केतरम बिय वूवेद यत ओहुगेन पिट वूये
සියුම් විලාපයක් පමණි. පීටර් තමාට හැකි උපරිම වේගෙන් කඳ පහළට දුව ගියේය. ඔහු කතරම් කලබලයට පත්ව සිටියාද යත් පා පැටලි පෙරලී ගියේ. රෝද පුටුව කඳ පහළට පෙරලී ගිය ආකාරයෙනි. නමුත් පීටර්ගේ වාසනාවට කුඩා කැබලිවලට කැඩී විසියුණු රෝද පුටුවට අත් වූ ඉරණම ඔහුට නොලැබුණි. පීටර් අත තිබූ කොළ කැබැල්ල අතින් ගිලිහි ඉවතට පාවී ගියේය. අපොයි සෙසමන් මහතා ඔහුටම පවසා ගත්තේය. මේ කඳුකරේ කොල්ලෝ මොනතරම් ලැජ්ජාශීලීද. ඔහු සිතුවේ මේ කොළුවා මෙසේ පැනදිවීමට හේතුව අමුත්තෙකු දැකීම බවයි. ඔහු පීටර්ගේ වියරු කඳු තරණය දෙස මද වේලාවක් බලා සිටියේය. අනතුරුව පැමිණි ගමන් මඟ ඔස්සේ තවදුරටත් කඳ නැගීමට පිටත් විය. පීටර් පෙරලී ගොස් නැවතුනේ පඳුරක් අතරය. ඔහු පෙළෙන බියෙන් මිදීමට උත්සාහ කරමින් එහි වැතිර සිටියේය. ඒ මොහොතේම සමච්චල් හඬක් ඔහු අසලින් නැගුණේ. හලෝ, මෙන්න තවත් උඩහා ඉඳන් එනවා. මම මේ කල්පනා කළේ ඊළඟට කවුද මේ අලුගෝණියක් වගේ පෙරලීගෙන එන්නේ කියලා. හැබැයිටම මෙයත් උඩහා ඉඳන් තල්ලු කරලා වගේ. ඒ කතා කළේ බක්කරේය. වැඩ නිමවී ඔහු එළියට පැමිණියේ පිරිසිදු සුළං පොදක් විදීම පිණිසය. ඔහුගේ වදනින් පීටර් දිගැස්සී ගියේ අමුතුවෙන් වියපත්වය. එම වදනින් හැඟ වූයේ රෝද පුටුවට සැපවීම කුමක් සිදුවේදැයි ඔහු දන්නා බවයි. වේදනාවෙන් පීඩිතව මේ කුඩා එඬේර කොළුවා නැවත කඳ නැගීමට පටන් ගත්තේය. ගෙදර ගොස් ඇඳර එද්ද තුළට රිංගා සැඟවීම මැනවයි ඔහුට සිතුනේ. පීටර්ට කදිම ආරක්ෂාවක් සැපේන එකම ස්ථානයේ එය විය. නමුත් එළුවන් තවමත් තන බිමේය. එසේම අංකල් ලැබ් ඔහුට ඉක්මන් කරන්න යැයි පවසා තිබුණි. ඔහු ඉක්මනින් ගියහොත් බොහෝ වේලාවක් සතුන්ට නිදැල්ලේ සිටීමට අවස්ථාවක් නොලැබේ. අංකල්ගේ යනට අකීකරු වීමට ඔහුට උවමනාවක් නොවීය. සෙසමන් මහතා කන්ද නැංගේ ඉතා අපහසු වෙනි. පීටර් හමු වී නොබෝ වේලාවකින් ඔහු එඬේරාගේ පැල්පත අසලට පැමිණියේය. තමන් නිවැරදි ගමන් මගෙහි පැමිණ ඇති බව ඒ දැකීමෙන් ඔහු වටහා ගත්තේය. එතැන් සිට ඔහු ගමන් කළේ නවපනක් ලද්දෙකු මෙනි. ඉහළට වන්නට තිබුණු දේවදාර ගස් තුනක් සමග තිබූ පැල්පත ඔහුගේ ඇස ගැටෙන්නට එතරම් වේලාවක් ගියේ නැත. එම දර්ශනය ඔහුගේ ගමන ඉක්මන් කළේය. ඉහළ සිටින ඔවුන් මවිතයට පත් කිරීමට තමාට හැකිවෙන බව සිහිපත් කරමින් කඩිසරව පිය නැගුවේ තමාටම සිනාසෙමිනි. ඒ සමගම සොම්නසින් යුතුව එම කුඩා කණ්ඩායම පැල්පතින් පිටත් වී තමා පිළිගැනීමට සූදානමින් සිටිනායුරු ඔහු දුටුවේය. පැල්පත පිහිටි තැනිතලා බිමට පිය තැබූ ඔහු දුටුවේ තමන් ඉදිරියට පැමිණෙන දෙදෙනෙකි. ඒ තරමක් කළු පැහැ කුඩා දැරියක් සහ ඇයට යාන්තමට වාරු උස සුදු පැහැ දැරියකි. සෙසමන් මහතා හිටි තැනම සිටගෙන එදෙස බලා සිටියේය. ඔහුගේ දෙනෙත් කඳුලින් පිරුණේ රෝස පැහැ දෙකපුල්ද. එවැනි පියකරු හිසක් ද ඇති ක්ලේරාගේ මව පිළිබඳ මතකය අවදි වූ බැවිනි. සැබවින්ම තමා අවදි වී සිටින්නේද, එසේත් නැත්තම් මේ දකින්නේ සිහිනයක්ද යන්න පිළිබඳව නිනව්වක් ඔහුට නොවිනි. "තාත්ති, මාව අඳුරගන්න බැරිද?" ක්ලේරා කෑ ගැසුවාය. "මම එතරම්ම වෙනස් වෙලාද?" ඔහු ඉදිරියට පැන ඇය සිය දෑතට වඩා ගත්තේය. "ඇත්තටම වෙනස් වෙලා," ඔහු පැවසුවේය. "මේක වෙන්න පුළුවන්ද? මට මගේ ඇස් අදහා ගන්න බෑ." ඔහු නැවතත් මඳක් පසුපසට ගියේ ඇය දෙස හොඳින් බැලීමටය. ඉන්පසු ඔහු නැවතත් ඇය තමා වෙතට ඇදගත්තේය. මේ අනගිය අවස්ථාවේ එක හුස්මකදු ගිලිහියා නොදී දැක බලා ගැනීමේ කුතුහලයෙන් සෙසමන් මහතාගේ මවද ඔහුට එක්විය. "ඉතින් මගේ පුතේ, ඔයා මොනවද මේ ගැන හිතන්නේ?" ඇය විමසුවාය.
ඔයා හිතුවේ නොදන්වාම ඇවිත් අපි පුදුමයටපත් කරන්න නේද? ඒ වුණාට ඒක එහෙම වෙtti අපි ඔයාව පුදුමයටපත් කරන්න හැදූ දේ දිහා බලද්දී ඔයා හිතපු එකේ කොහොමටවත් පුදුමයක් නෑ නේද? මෙලෙස කතා කරන අතරතුර ආච්චි අම්මා සිය පුතණුවන් ආදරයෙන් සිපගත්තාය. දැන් ඉතින් එන්න අපිට මේ සතුට ලබා දුන්න අපි ණය ගැති වෙන්න ඕනි අංකල් ඇල්ප හඳුන ගන්න. ඇත්තෙම අපි අමුයාව අඳුර ගන්න ඔහු පිළිතුරු දුන්නේය. ඉතා තෘප්තිමත් බැල්මකින් යුතුව ඔහු නැවත මෙසේ පැවසුවේය. ඇයි අපේ මේ පුංචි හයිඩිටත් ආයිමත් මේ තරම් හොඳ සනීපෙන් ඔයා මෙහෙ ඉන්නවා දකින්නත් සතුටුයි. හයිඩි මම ගොඩක් ඒ ගැන සතුටු වෙනවා දරුවෝ. ඔයාගේ කම්මුල් ඇල්ප් කඳු කරේ රෝස මලක් වගේමයි. මහත් සතුටින් සිටි හයිඩි ඔහු වෙත සිනාවක් පෑවේ. ඇගේ දයාබරේ හෙලියට මෙතරම් සතුටක් ලබා දුන්නේ මේ කඳු කරේදී බැවිනි. අනතුරුව ආච්චි අම්මා සිය පුතණුවන් අංකල් ඇල්ප් වෙත කැඳවාගෙන ගියාය. අංකල් ඇල්ප් කළ අමිල මෙහෙය වෙනුවෙන් සෙසමන් මහතා සුබ පැතුවේ මුළු හදින්මය. අනතුරුව අංකල් ඇල්ප් සහ සෙසමන් මහතා කතා බහ කරමින් සිටින අතර සෙසමන් මහත්මිය දේවදාර ගස් දෙසට ඇවිත ගියාය. පහතම අතු අතර වූයේ ජෙන්ටියන් මල් පොකුරකි. මේ ගසේ පිපුනාසේ දිස්සු එමනිල් ජෙන්ටියන් මල් පොකුර ඇය මුසපත් කරවන ලදී. අනේ මොනතරම් අපූරුද, ආච්චි අම්මා පැවසුවාය. හයිඩි මගේ දරුවෝ මෙහෙ එන්නකෝ, ඔයාද මේක කළේ මාව පුදුම කරන්න. ඒකනම් සුන්දර අදහසක් තමයි. නෑ මම නෙමෙයි කළේ, ඒත් මම දන්නවා කවුද කළේ කියලා හයිඩි පිළිතුරු දුන්නාය. මේ වර කන්ද උඩ හරි ලස්සනට පිපෙනවා. ඉතින් ආච්චි අම්මා වෙනුවෙන් කවුද මේ මල් ගෙනාවේ කියලා හිතන්න පුළුවන්ද? ක්ලේරා ඇසුවාය. ඇය බොහෝ සතුටින් සිටින බව පෙනුනි. ක්ලේරාට මෙවන්නක් කළ හැකිදැයි ආච්චි අම්මා මොහොතකට සිතුවාය. මේ මොහොතේ දේවදාර ගස් පිටුපසින් නැසුණු හඬවල් ඔවුනට බාධා කළේය. ඒ පැල්පත ඉදිරිපිට අංකල් ඇල්ප් සමග සිටින සෙසමන් මහතා දැකීමෙන් රහසින්ම ඉවත් වී යන්නට මාන බලන පීටර්ය. සෙසමන් මහත්මිය පීටර් දුටුවාය. මේ මල් ගෙනෙන ලද්දේ ඔහු විසින් යැයි එවරය සිතුවාය. ඔහු මෙසේ පලා යන්න උත්සාහ දරන්නේ ලැජ්ජාව නිසා විය යුතුවයි ඇය සිතුවාය. මෙහි එන්න ඇය පීටර්ට අඬ ගැසුවේ කුමක් හෝ ත්‍යාගයක් ඔහුට ලබා දෙන අදහසිනි. මෙහි එන්න දරුවෝ, ලැජ්ජ වෙන්න එපා. මේ අඬ ගැසීම නිසා මේ අවස්ථාව මගහැර ඉවතට යාමට පීටර් බිය විය. දැන් ඉතින් ඔක්කොම ඉවරයි ඔහු සිතුවේය. පීටර් සෙසමන් මහත්මිය ගාවට කිට්ටු වූයේ අඳුරු කරගත් මුහුණකින් යුතුවය. බය වෙන්න එපා, ඉතින් මට කියන්න බලන්න ඔයාද ඒ වැඩේ කළේ? මේ ඇමතුමෙන් පීටර් හිසෝසවා බැලුවේ නැත. එබැවින් සෙසමන් මහත්මිය පෙන්වන්නේ කුමක්දැයි පීටර් දුටුවේ නැත. නමුත් අංකල් ඇල්ගේ දැස තමා වෙත යොමු වී ඇති බව ඔහුට දැනුනි. ඒ නිසාම පීටර් සැලෙන හඬින් මෙසේ පැවසීය. ඕ හොඳයි හොඳයි, ඉතින් ඒකට මොකද ඔච්චර බය වෙලා තියෙන්නේ? ඒක කෑලි කෑලි වලට කැඩිලා ගියා. ආයේ ඒක හදන්න බෑ. ඔහු වචන පිටකලේ අපහසු වෙනි. ඔහුගේ දන හිස් එකට වැදෙමින් පැවති අතර ඒ නිසා ඔහුට හිටගෙන සිටීමට පවා අපහසු විය. කල්පනාකාරී බැල්මකින් ඔහු වෙත හෙළූ ආච්චි අම්මා අංකල් ඇල්ප් ගාවට ගොස් මේ කොළුවා සිහිවිකල අයකු දැයි විමසීය. අපෝ නෑ, ඔහු තරයේම කියා සිටියේය. කොහෙත්ම නෑ, ඒත් එයා තමයි ඔයාගේ මිනිපිරීගේ රෝද පුටුව ගෙන ගිය සුළඟ. දැන් එයා එකට දඬුවම් බලාපොරොත්තු වෙනවා. සෙසමන් මහත්මියට මෙය විශ්වාස කළ නොහැකි තරම් විය. පීටර් එවන් නරක ළමයෙකු බවට කෙසේවත් කීමට බැරිය. රෝගියෙකුගේ රෝද පුටුවක් වැනි මෙවැනි අත්‍යවශ්‍ය දෙයක්
विनाश किरीमट किसीवेकुटति आवश्यतावय कुमत ऐट सिताीमट अपासूय कैसे हो मुलपटंग अंकल लैल्प में पिलिबंदव सकले पीटर क्लेरा दकिन विट दक्वन नुरुसना स्वभाव गन अंकल लैल्प मुद सलकिल देन सिटिए पीटर वरद करुबवट ओहु चोदना कले मेसियल सलका बलमिनी एम होते अंकल लैल्प सियलु तुरतुरु सेसमन महात्मियट पवसुए ए असा सिटिय मेसे पवसुआय अने असरन कोल्ला එයට තවත් දඬුවම් දෙන්න ඕනේ නෑ. අපි එයාට කාරුණික වෙන්න ඕනේ. අපි එයාගේ පැත්තෙන් බලන්න ඕනේ. පොඩ්ඩක් හිතන්න. අපි අමුත්තෝ ඉවරයක් නැතිව සති ගානක්ම අපි ඔහුගෙන් හයිඩිව ඇඩ් කරලා තියාගත්තා. ඉතින් ඇත්තෙන්ම එයා හයිඩිව සලකන්නේ එයාගේ පෞද්ගලික වස්තුවක් විදිහට. ඉතින් මේ ගැන හිත හිතා දුක් වෙන තරමට එයා හුදකලා වෙලා හිටියේ. अत्र मे हंगीयुत मे वगे मोड पलिगनीम करव पोलबन कोहमदेन्ती अपिकवृत् मोडयने अय देवदार तुरपेल अट बाडिवे सेमीन पीटट कथाकलाय एन दरुओ अय कथाकले इताम कारु निकवय ओय वेवुलिल नवत्तला मम कियन दे अहन ओया क्लेरगे पुटुव कंदेन पहलट पेरलुआ नेद इतिन एक कैली कैली वल्ट कैडिला गिया एहम नेद इट पस ओयाट दनुने एक वरदा कियला एहिंदा ओया एकट दंडुवं बला पुरुत्तुना एत ओया एक हंगान बलुवे कावरुत्त एक दनगान एकक ने कियला एहम नेद मम एहम हितनवा एत वरदा करला एक कौरवत दाने न किल हितन मनम अन्यतन याट वरदीला मे हेमदयाकम देवी अंट हेनवा देवियो दकीनवा कौर हरि एक हंगान हदन वनम देवियो करे अपे अतुले इन पुंची मुरकार्याव औसने कई अपि वरद करन कंग मे मुरकार्या इन्ने निदागेन इट पसे या हरिला या गावतियन पुंची कोटुवेन अपिट अनिनवा इट पसे या අපිට එක මොහොතක්වත් සැනසille ඉන්න දෙන්නේ නැහැ. ඒත් එයා දිගටම කරන්නේ අපිව රිදවන එක. අපිට මෙන්න මෙහෙම එයා සමචල් කරනවා. කවුරු හරි ඔක හොයා ගනීවි. දැන් ඔබ කරදරේ වැටේ. ඒක නෙවෙයිද ඔයාටත් උනේ. ලැජ්ජාවෙන් බර වුණු හිසින් පීටර් හෙමින් හිස සෙලවීය. සැබවින්ම ඔහුට ඇති වී තිබුණේද එබඳුම හැඟීමකි. ඔයා බලාපොරොත්තුණු විදිහට දේවල් සිද්ධ වෙන්නේ නැහැ. එහෙම නේද? සෙසමන් මහත්මිය කියාගෙන ගියාය. ක්ලේරාට රිදවනම වෙනුවට ඇත්තෙම ඔයා එයාට කරලා තියෙන්නේ හොඳක්. පුටුව නැති නිසා ක්ලේරාට සිද්ධ වුණා ඇවිදින්න. ඇවිදින්න විශේෂ මහන්සියක් ගන්න. බලන්න එයා ඒකෙන් දිනුවා. අන්න එහෙම තමයි නරක දේවල් වලින් හොඳ දේවල් දෙවියෝ ලබා දෙන්නේ. ඔයා කලේ වැරද්දක්. තව කෙනෙකුට දුකක් දෙන එක. තේරුණා නේද පීටර්? මම මේ කියන දේ මතක තියාගන්න. ඊළඟ පාර මොනවා හරි කරන්න හිතුනම ඔයා දන්නවා ඒක කරන්න හොඳ නෑ කියලා. ඒක මතක් කරන්න කෝටුවකුත් තියාගෙන ඔයාට දඬුවම් කරන මුරකාරයෙක් ඔයාගේ හදවතේ ඉන්නවා කියලා අමතක කරන්න එපා. ඔව් මම එහෙම හිතනවා. පීටර් රිතා විනීතව පවසුවද තවමත් ඔහු තුල වූයේ මේ කේලවරක් වන්නේ කෙසේදැයි යන සිතුවිල්ලයි. මන්දයත් පොලිස් කාර්යය තවමත් අංකල් ඇල්ප් සමග සිටිනා බැවිනි. හරි, දැන් ඉතින් අපි ඒ ගැන කතා නොකරෙමු. සෙසමන් මහත්මිය පවසුවාය. මම කැමති ෆ්‍රැන්ක්ෆර්ට් වලින් ආපු අමුතු ගැන හොඳ මතකයක් තියෙන විදිහට මොන හරි දෙයක් ඔයාට දෙන්න. දැන් මට කියන්න බලන්න ඔයා වැඩියෙන්ම කැමති මොකටද කියලා. ඒ ඇසූ පීටර් හිසෝසවා පුදුමයෙන් නෑ දෙස බලා සිටියේය. තමාට හිස කරකවිල්ල ඇතිසයක් පීටර්ට දැනුනේ. පීටර් සිතාගෙන සිටියේ තමාට කුමන හෝ වියකරු ඉරණමක් අත්වේ යන්නයි. නමුත් දැන් ඒ වෙනුවට තෑග්ගක් ලැබෙන්නට යයි. පීටර්, මම කිව්ව ඔයාට අපිව මතක තියෙන්න හොඳ දෙයක්.
ඔයා කැමති දෙයක් තෝරගන්න. අනික අපි ඔයා ගැන තරහක් නැහැ කියලා පෙන්වන්නත් ඒක හොඳයි. තේරුණාද? සත්‍යසේමෙන් පීටර්ට අවබෝධ විය. මේ කරුණාවන්ත කාන්තාව තමා සහ පොලිස් නිලධාරියත් අතර මැදිහත් වීමට යයි. තමාට බිය වීමට දෙයක් නැත. විසල් කඳු අතර ඇති එක් කන්දක බර තමූරෙන් ඉවත් වූවක් වැනි හැඟීමක් පීටර්ට දැනුනි. වරදක් කළ විට ඒ මොහොතේම පැවසීම මැනවයි ඔහුට සිතුනි. එබැවින් ඔහු ඉක්මනින්ම මෙසේ කීවේය. මා අතින් කොලේ නැති වුණා. ඒ කුමක්දැයි සෙසමන් මහත්මියට තරමක පෙහෙලිකාවක් විය. අනතුරු ඇයට තමා යවන ලද පණිවිඩය සිහිපත් විය. ආ ඒකද? ඒකට කමක් නෑ. ඇය කාරුණිකව පැවසුවාය. ඔයා ඒක මට කිව්වනේ. ඔයා හොඳ ළමේ. තමන් අතින් වැරැද්දක් වුණාම ඒක ඒ වෙලාවෙම කියන්න. එතකොට ගොඩක් ප්‍රශ්න වලින් බේරෙන්න පුළුවන්. දැන් කියන්න බලන්න ඔයාට ඕනි තෑග්ග මොකක්ද කියලා. මුළු ලෝකෙම තමන් කැමති ඕනෑම දෙයක් තමන්ට තෝරාගත හැකියයි යන්න සිතුවිල්ල පීටර් තෝන්තුවාවට පත් කළේය. සෑම අවුරුද්දක් පාසාම මෙයන් ෆේට් වල පැවැත්වෙන සල්පිල පිළිබඳව ඔහු සිතිය. කිසි දිනක කිසිදු දෙයක් ලබා ගැනීමට බලාපොරොත්තු වීමට පවා තමාට නොහැකි. එහි වෙළඳ කුටිවල ඇති අපූරු පුදුමය උපදවන දේවල් ඔහුගේ සිහියට නැගුණි. එහි ඇති අපූරු රතුපාට නලා ඉන් එකක් තිබේ නම් එළුවම් දැකීමේදී හරිම පහසුයි. ඇයි දුනුපිහි? ඒවායින් හේසල් දළු ඉක්මනින්ම කපාගත හැකි වෙයි. පීටර් කල්පනා කළේය. බොහෝ කල්පනා කළේය. තමා තෝරාගන්නේ කුමක්ද? අනතුරුව ඔහුගේ හිතට කදිම අදහසක් පහළ විය. එබැවින් ඔහු මෙසේ තෙපෙළීය. පෙනී එකක්. එවිට අද දවසේ සිට මීළඟ සල්පිල පවත්වන දවස දක්වා ගත යුත්තේ කුමක්දැයි කල්පනා කිරීමට කාලය ඇත. පෙනී එකක් තිබුණොත් මීළඟ සල්පිලෙන් තමා කැමති දේවල් මෙලදී ගත හැකි වෙයි. සෙසමන් මහත්මියට සිනහ නොවී සිටිය නොහැකි විය. මොනතරම් නිරහංකාරී ඉල්ලීමක්ද? තම මුදල් පසුම්බියෙන් කාසි කීපයක් අතට ගන්නා ගමන් මෙසේ කීවාය. මෙහෙ එන්න, අපි දැමම ගාන බේරගමු. බලන්න මෙතන තියෙනවා අවුරුද්දකට තියෙන සතිගානකට සමාන පෙනී කාසි. ඉතින් හැම ඉරිදාවකම ඔයාට ඒවායින් එකක් වියදම් කරලා ඔයාට ඕන දෙයක් ගන්න පුළුවන්. පීටර් දැස් ලොකු කරගෙන සෙසමන් මහත්මිය දෙස බැලුවාය. හැමදාම හැම ඉරිදම ඔහු ඇසුවේය. ඇය නැවත සිනාසුනාය. ඒ මොහොතේ කුමක් සිදුවන්නේ දැයි දැන ගැනීමට මිනිස්සු දෙදෙනාද එතනට පැමිණියෝය. ඔව්, හැමදාම ඇය පොරොන්දු වූවාය. මම ඒක මගේ අන්තිම කැමති පත්‍රයට දාන්නම්. පීටර් එන්ඩේරාට ජීවිත කාලෙටම සතියකට පෙනී එක බැගින්. අනතුරුව සෙසමන් මහත්මිය තම පුතා දෙසට හැරි මෙසේ පැවසුවාය. ඔයාට ඒක ඇහුණද? ඔයත් ඔයාගේ අවසන් කැමති පත්‍රයේ දාන්න ඕනි. පීටර් ජීවත්ව ඉන්න කල් එයාට සතියකට පෙනී එක ගානෙ දෙන්න කියලා. සෙසමන් මහතා හිසවනා ඒට එකඟ බව දන්වන සිනහවක් පැවේය. පීටර් නැවත නැවතත් ඔහුගේ අතේ වූ කාසි දෙස බැලුවේය. ඒ ඔහු සිහිනයක් නොදකින බවට සහතික කර ගැනීමටය. ඉන් පසු සෙසමන් මහත්මියට ස්තුති කළ පීටර් කණ්ඩ උඩට දිව ගියේ හදපිරි සතුටින් උඩ පනිමිනි. සියලු ප්‍රශ්න අහවර වී ඇත. එපමණක් නොව, ජීවිත කාලයටම සතියකට පෙනී එක බැගින් මින්පසු තමාට ලැබේ. ප්‍රනීත කෑම වේලකට පසු ඔහු සියලු දෙනාම එලිමහනේ වාඩි වී සිටියෝය. ඒ අවස්ථාවේදී ක්ලේරා තම පියාගේ අතගෙන මෙසේ පැවසුවාය. අනේ තාත්තේ, ඔයා දන්නවනම් අංකල් ඇල්ෆ් මට මොනතරම් දේවල් කළාද කියලා මම කවදාවත් ඒක අමතක කරන්නේ නෑ. මම හිතුවේ මම එයාට මොනවද දෙන්නේ කියලා. අඩුතරමේ එයා මට දුන්න සතුටින් භාගයක් තරම් සතුටක්වත් එයාට දෙන්න පුළුවන් නම්
මමත් කැමති ඒක දැනගන්න. ක්ලේරාගේ පියා පිළිතුරු දුන්නේය. එහෙම උතේ අංකල් ඇල්ප් සෙසමන් මාතාව සමග උණුසුම් කතා බහක යෙදී සිටියේය. සෙසමන් මාතා අංකල් ඇල්ප්ගේ රළු උණුසුම් විසල්ලත අල්ලා ගත්තේය. දයාබර මිත්‍රයා, ඔහු අංකල් ඇල්ප් පැමතිය. අපි වචනයක් කතා කරමු. මම කිව්වොත් අවුරුදු ගණනාවක ඉඳලා මම සැබෑ සතුට කියන දේ දැනගෙන හිටියේ නෑ කියලා ඔබ ඒකේ තේරුම දන්නව නේද? ඔවුන්ට මගේ පුංචි දුව සනීප කරන්න බැරි වුණා. මොකද්ද මගේ මේ සල්ලි වල තියෙන වටිනකම? දැන් දෙවියන්ගේ උදව්වෙන් ඔබ අපි දෙන්නටම ජීවත් වෙන්න දෙයක් දීලා තියෙනවා. ඒක කවදාවත් සල්ලි වලින් නම් ගෙවල ඉවර කරන්න බෑ. ඒත් මට කියන්න මම කොහොමද ඔබට මගේ කෘතඥතාවය පළ කරන්න කියලා. මම මට පුළුවන් ඕනෑම දෙයක් කරන්නම්. ඒක මොකක්ද කියන එක විතරක් මට කියන්න. අංකල් ඇල්ප් සෙසමන් මහතාගේ ප්‍රීතිමත් මුහුණ දෙස සිනාසෙමින් බලාගෙන නිශ්ශබ්දව ඇහුම් කන් දුන්නේය. අනතුරුව තරමක උදාර ලීලාවෙන් මෙසේ පිළිතුරු දුන්නේය. ඔබේ දුව සනීප වීමෙන් ලබන සතුටට මමත් කොටස්කරුවෙකු තමයි. මගේ තෑග්ග එතන තියෙනවා. ඉතින් ඔබ කියූ සියලුම දේට ස්තුතියි. ඒත් මට කිසිම දෙයක් ඕනේ නෑ. මම ජීවත්ව සිටින තාක්කල් මටයි හයිඩිටයි අවශ්‍ය දේ මෙහෙ තියේවි. ඒත් මම බලාපොරොත්තු වෙන එක දෙයක් තියෙනවා. ඔබ ඒ දේ මට ලබා දෙනවා නම් ඉන්නෙහාට කිසිම දෙයක් මට ඕනේ නෑ. ඉතින් මට කියන්න ඔබේ ඒ බලාපොරොත්තු මොකක්ද කියලා. සෙසමන් මහතා වහා පැවසීය. මට දැන් වයසයි. අංකල් ඇල්ප් පටන් ගත්තේය. මම තවත් ගොඩක් කල් ජීවත් වෙයි කියලා කියන්න බෑ. ඒත් මම මැරෙනකොට මේ දැරිවිට ඉතිරි කරලා යන්න දෙයක් මට නෑ. මේ දරුව ගැන හොයලා බලන්නේ නැති අර ගෑනු කෙනා ඇරෙන්න මුළු ලෝකෙන්ම මෙයාට ඉන්නේ මං විතරයි. ඔබට පුළුවන් නම් මට පොරොන්දු වෙන්න නාදුනන්නාය ළඟට ගිහින් ඉල්ලගෙන කන්න හයිදිට ඉඩ තියන්නේ නෑ කියලා. අන්න ඒක තමයි ඔබටත් ඔබේ දුවටත් මං වෙනුවෙන් කරන්න පුළුවන් යුතුකම. මං වෙනුවෙන් ඔබට දෙන්න පුළුවන් ලොකුම තෑග ඒක විතරයි. ඒක ඇත්තෙන්ම ඔබ ඉල්ලන්න ඕනේ දෙයක් නෙමෙයි. සෙසමන් මහතා නොවලහා පැවසුවේය. දැනටමත් හයිඩි මගේම පවුල කෙනෙක් වගේ. අහන්න මගේ අම්මගෙන් හරි ක්ලේරගෙන් හරි එයාලා ඒකට උත්තර දෙයි. අපි කවදාවත් හයිඩිට නාදුන නාය ළඟට යන්න ඉඩ දෙන්නේ නෑ. මම ඒ බවට පොරොන්දු වෙනවා. මෙන්න ඒ වෙනුවෙන් මගේ අත. මගේ ජීවිත කාලෙදිත් ඊට පස්සෙත් එයාට ජීවත් වෙන්න අවශ්‍ය හැම දෙයක්ම ලබා දෙනවා. හයිඩි අපිත් එක්ක ඉන්න කාලේ අපි හොඳින්ම දැක්කා හයිඩි අපිත් එක්ක කොයිතරම් ලිංගතුයිද කියලා. ඒත් එයාට මේ ගෙදරින් පිට ඉන්න මොනතරම් අමාරුද කියලත් දැනගත්තා. ෆ්‍රැන්ක්ෆර්ට් වලදී හයිඩි බොහොම ලිංගතුකමින් යාළුවෝ හදාගත්තා. ඉන්න එක්කෙනෙක් මේ මොහොතේදීත් එයාගේ කටයුතු පිළියලක් කරමිනුයි ඉන්නේ. මම මේ කතා කළේ අපේ ඩොක්ටර් ක්ලාසන් ගැනයි. එයා ඉක්මනට විශ්‍රාමය යන්නයි බලාපොරොත්තුව. ඉන්පස්සේ ඔයාලත් එක්ක කොහේ හෝ ඉන්නයි හදන්නේ. ගිය අවුරුද්දේ ඔබත් හයිඩිත් එක්ක ඔහු හිටියේ බොහොම සතුටින්. ඉතින් ඔබට පේනවනේ ඉස්සරහට හයිඩිට ළඟම යාළුවෝ දෙන්නෙක් ඉන්නවා කියලා. ඔබයි ඔහුයි. අනික මම ප්‍රාර්ථනා කරනවා ඔබ තවත් බොහෝ කාලයක් ජීවත් වේවි කියලා. ඒ එසේම වේවා. මමත් ඒක ප්‍රාර්ථනා කරනවා. සෙසමන් මහත්මිය අංකල්ගේ අතට අත දෙමින් උණුසුම් මන්දමින් පැවසීය. අනතුරු ඇය තම අත හයිඩි වටා යවා ඇයව සිප ගත්තාය. දැන් ඉතින් මගේ චූටි කෙල්ල කියන්න බලන්න ඔයා මොනවද ඉල්ලන්නේ කියලා ඇය ඇසුවාය. ඔව්, මටත් දෙයක් තියෙනවා ඉල්ලන්න. හයිඩි පැවසුවේ සෙසමන් මහත්මියගේ මුහුණට එබෙන අතරය. මට හරි සන්තෝසයි. ඉතින් කියන්න බලන්න මොකක්ද ඒ කියලා. ෆ්‍රැන්ක්ෆර්ට් වලදී මම නිදාගත්ත ඇඳයි ඒකෙ තිබිච්ච කොට්ට තුනයි ඇතිරිල්ලයි ඒවක්කුම මට ඕනි ග්‍රැනීට දෙන්න.
එතකොට ඔළුව පහලට ගිහින් හුස්ම ගන්න බැරිව නිදා ගන්න ග්‍රැනිට් ඕන වෙන්නේ නැහැ. එතකොට අර ලස්සන සාලුව සීතලේ ගල් ගැහෙනවට ඇඳේදි පොරව ගන්න ඕන වෙන්නේත් නැහැ. හයිඩි තුළු වූ හදිසියට ඇයට හුස්ම ගැනීමට පවා අමතක වූවාසේය. ඔයා මොනතරම් හොඳ ළමයෙක්ද? සෙසමන් මහත්මිය පැවසුවාය. අපේ සතුටේදී නැතිබැරි උදවිය අමතක කරන එක හරිම පහසු දෙයක්. මම විදුලි පණිවිඩයක් යවන්නම් ෆ්‍රැන්ක්ෆර්ට් වලට. මිස් රොටෙන්මේයර් ඒකේ වාවි. ඒක තව දවස් දෙකකින් විතර මෙහාට එයි. මම හිතනවා ග්‍රැනිට් ඒක ලොකු පහසුවක් වේවි කියලා. හයිඩි සතුටින් උඩ පැන්නේ කෑ ගසමිනි. මම දුවල යන්න ඕනි ග්‍රැනිට් කියන්න. ගොඩක් කාලෙකින් මම එයාව දැක්කේ නෑ. මට මොකක් වුණාද කියලා එයා හිත හිතා ඇති. හයිඩි ඇගේ සීයා කතා කළේ තරමක තරවට ස්වරූපයකිනි. ඔයා මේ මොනවද හිතන්නේ? ඔයාට එහෙම යන්න බෑ මේ කට්ටිය මෙහෙ ඉන්නකොට. නමුත් සෙසමන් මහත්මිය ඔහු නැවතුවාය. ළමයා හරි, ඇය පැවසුවාය. අසරණ ග්‍රැනීව අපි නිසා අමතක කරලා දාලා අපි ඔක්කොම යමු ග්‍රැනී බලන්න. මගේ අශ්වයා එනකම් මට මෙහෙ ඉන්න පුළුවන්නේ ටෙලිග්‍රෑම් එක ඩොෆ්ලි වලින් යවන්නම්. ඔයා මොකද කියන්නේ මගේ පුතේ? සෙසමන් මහතාට තම සැලසුම් පිළිබඳව කතා කිරීමට මෙතෙක් අවස්ථාවක් නොලැබුණි. එබැවින් මෙහිදී ඔහු ඒවා විස්තර කරන්නට විය. ඔහු සිතා තිබුණේ ටික කාලක් සිය මව සමග ස්විස්ටර්ලන්තයේ ගත කිරීමටයි. ක්ලේරා හොඳ සුවයෙන් සිටියහොත් ගමනේ කොටසකට හෝ ඇයව කැඳවාගෙන යා හැකිය. නමුත් දැන් ක්ලේරා හොඳ සුවයෙන් සිටින නිසා ඇය මුළු ගමනටම සහභාගී කරගත හැකි. ඒ අනුව බලන විට මේ ගිම්හානේ අවසන් සුන්දර දින කීපය මඟ හැරීම මහත් කනගාටුවට කාරණයකි. එබැවින් රාත්‍රිය ඩොෆ්ලි වල ගත කර පසුදින ක්ලේරා රැගෙන යාම මැනවයි ඔහු සිතුවේය. එතැන් සිට ආච්චි අම්මා සිටින රාගාස් වලට ගොස් ඉන්පසු ඔවුන්ගේ කෙටි නිවාඩුව ගත කිරීමට පුළුවන්. මෙතරම් ඉක්මනින් කඳුකරයෙන් පිටත් වී යාමට සිදුවීම පිළිබඳව ක්ලේරා මුලින්ම දුක් වූවාය. නමුත් ඇයට දැන් ආශාවෙන් බලාපොරොත්තු වීමට අලුත් දේවල් බොහෝ ඇත. එබැවින් අසතුට සමග ඇය එතරම් වෙලාවක් රැඳුනේ නැත. හයිඩිගේ අතගත් සෙසමන් මහත්මිය එඬේරාගේ පැල්පත වෙත යාමට පෙරමුණ ගත්තාය. ඒත් ඒ සමගම නැවත ඇය ආපසු හැරුණේ යමක් සිතට නැගුණු බැවිනි. ක්ලේරාව කොහොමද එක්කරගෙන යන්නේ? ඇය ඇසුවාය. අංකල් ඇල්ප් සිනාසි කලින් නිතරම ඔහු කළ අයුරින් සිය දෑතට ඇය ඔසවා ගත්තේය. එසේ ඔහු ගමනට පිටත් වූහ. අතරමඟදී හයිඩි ග්‍රැනි පිළිබඳව බොහෝ දේ සෙසමන් මහත්මිය සමග පැවසුවාය. සීත සමයේ දැඩි සීතලෙන් ග්‍රැනි දුක් විඳින අන්දම සහ නිතරම ග්‍රැනිට අවශ්‍ය තරම් ආහාර නොලැබෙන බව සෙසමන් මහත්මිය සාවධානව අසා සිටියාය. ඔවුන් පැල්පත වෙත ළඟාවන විට බ්‍රිජෙට් පීටර්ගේ කමිසයක් වනමින් සිටියාය. ඔවුන් එනදුටු ඇය වහාම ගෙතුලට ගියේ ඒ බව කියන්නටය. ඒගොල්ලො ඔක්කොම කන්ද බැහැගෙන එනවා. ගෙදර යනවා වෙන්න ඇති මයි හිතේ. අද ලෙඩ ළමයා අංකල් ඇල්ප් වඩාගෙන එන්නේ. අනේ දෙවියනේ, ග්‍රැනි සුසුම් හෙළුවාය. ඒගොල්ලොත් එක්ක හයිඩි එක්කන් යනවද? අනේ ටිකකටවත් මෙහෙ ඇවිත් යන්න එනවනම් මට තව එක පාරක් දැරිවිගේ කටහඬ අහන්න පුළුවන්. දොර හැරුණේ ඒ මොහොතේමය. හයිඩි දුවවිත් ග්‍රැනි වැළඳ ගනිමින් මෙසේ පැවසුවාය. ග්‍රැනි ගැනි, ඔයා මොනවද හිතන්නේ? මගේ ඇඳයි කොට්ට තුනයි රෙද්දයි ෆ්‍රැන්ක්ෆර්ට් වල ඉඳලා එනවා. ඒක ඔයාට ආච්චි අම්ම කිව්වා තව ටික දවසකින් ඒකෙයි කියලා. හයිඩි බලාපොරොත්තු වූයේ ග්‍රැනිගේ මුහුණ ආලෝකමත් වේ කියාය. නමුත් ඒ වෙනුවට ඇය දුක්මුසු මද සිනාවක් පෑවාය. ඇය හරි කරුණාවන්තයි. මම සතුටු වෙන්න ඕනි ඔයා ඒ නෝන එක්ක යන එක ගැන. ඒත් මට හිතෙනවා ඔයා නැතුව මම මැරෙයි කියලා.
मुखद मटे अहुने शसमन महात्मिय अगे सुपुरुदु कारुणिक स्वरेन विमसमिन गेतुलेट आवाय नै एके किसीम प्रश्नयक नै हाइडी ओब एक्क मेहे इंदीवी अपि दन्नवा एया ओबट मुनतरम मादरेयिद कियला अपित हाइडीव दकिन्न ओनि तमै एत अपि हम अवुरुद्दकम एनवा कंदुकरेयट अपे दरुवा सनीप कलाट स्तुति करन्न मेहदी ग्रनीगे मुहुन आलोक मत्विय कथानुमतिवम कृतज्ञ पूर्वकव ऐ ससमन महात्मियगे अतमिरिका गत्ताय हाइडी नवतत ग्रनीव तरेय वलंद गत्ताय अंतिमट उक्कुम हरिगिया नेद हाइडी कै गसुवाय अने हबै नेनम दरुओ लोके मेच्चर होंद मिनिस्सु इन्नवा कियला मम दनगिन हिटिये नै मंग वगे असरन नाकी केनेक वेनुवेन मे उदविय करदरुनाने देवियन वहसे गन मगे हिते तियन विश्वासे अलुत्तुना एकेन देवियन वहसे गे अदहसट अनुव अपि हमदेनाम असरनयो ससमन महात्मेयट मतक कलाय अपि ओक्कोटम एतुमागे रेकवरनय ओनी इतिन अपि दन आयुबोवन कियमु एत मम किव्वने लबन अवृद्धे अपि आयेनवा इतिन ओब दन्नवने ए आवहम अपि ओबव बलल यन्नत एन्न अमतक करन्ने नै दनी नवत नवतत ऐट स्तुति कलाय एसेम ससमन महात्मियटत अगे पौले समटत आशीर्वाद कलाय ए अत्र ससमन महात्मिय उनुसुम लेस ग्रनीट अत्तट अत्त दुन्नाय ससमन महताहा ससमन महात्मिय डोफ्लिबाला गिय पसुव दरियन देदेनाद कटुव अंकल एल्प यलित्तम पैल्पतट पैमिनीय पसुदिन उदासन समुगन्ना अवस्थावेदी क्लेराट नोहडा सिटिय नोहकिविय नमुत हाइडियाएव सनसीमट हैकितरम उत्साह कलाय गिमहाने आय तिक्मनट मेने ऐ क्लेराट कीवाय एतकुट ओया एनवने आव दवसिंदम्म ओयाट एतकुट अविदिन्न पुलुवन्ने इतिन्न एक हरि सतुटक्ने अपिट पुलुवन वेई हेमदाम उडह पिट्टनियट गिहिन लस्सन मल बलन्न ए असीमेन कंदुलु पिसदागत क्लेरा मेसे पवसुवाय पीटर्टै ओक्कोम एलुवंटै कियन्न मम आयुबोवन किव्व कियला ऐ विशेषेम डेसिट एया मट दुन्न किरिवेनुवेन मट एयाट तैग्गक देन्न पुलुवन्नम एहेमनम् एयाट लुणु टिकक केवन्न हाइडि सिनासुनाय ओया दन्नवने एया एवट कोच्चर कैमतिद कियला आ मम एवन्नंको एयाट माम मतक वेन्न लुणु रात्तल सीयक्म मम एवन्नंको मे अतर ससमन महता अंकल एल्प समग कथा बह करमिन सिटियेय इन पशु समुगनीमट वेलाव हरिभव ओहु पवसुवेय आच्यम्मागे सुधु अश्वया क्लेरा पहलट गेनयाम संदहा पैमिन दोर इदिरिपिट सिटियेय हाइडी समुगेनयान ओउन्ट अत वेनुवाय बैवम अद्धरटम वी ओउन नोपेनेयान तुरुम अय बला सिटियाय दवस कीपेकट पशु ओउनट हाइडिगे अंद लबुनी ए सकस्कर दीमेन पशु ग्रनीता पहसु अंदमिन रात्रिय पुराम निदा गत्ताय कंदुकरे सीत समय पवतिन कटुक सीतल पिलिबंदव आच्याम्मा सलकीलट गेन तिबुनी अंद समग उनुसुम अदुम सहित लोकुमाल लग्देवा तिबुनाय एपमनक नोव वैडि दवसाक नोगिहिन्म डॉक्टर क्लासन एहि पैमिनीय ओहु नवतन गत्ते कालीन सिटी डोफ्ली तानाय मेमय इन पशु अंकल लैब के उपदेश मत अतहर दमन लद निवस मिलट गेन एय नवत गोड नंगुवेय एबवेन निवसे कोटसक ओहुट जीवत्वीमट हकिवन अतर सीत समयदी अंकल लैब ट सह हाइडिट अनेक कोटस पाविच्च कल हकिय देसी हा डस्की वेनुवेन निवस पिटुपस कदिम एलुगालग्द ओहु तनुवेय पसुगिय वसरे वैद्यवरया हा अंकल लैल पत्र अतिव मित्रत्वय मेवन विट दलुला वैडी तिबुनी निवस तना निमकर एहि पदिंच वन दिनय पैमिनन तेक ओउनट ऊये नोयव सिल्लकी हाइडी तमा समग सिटीम पिलिबंदव वैद्यवरया तुल अतिवूये
අප්‍රමාණ සොම්නසකි. දිනක් නිවසේ මිනිසුන් වැඩෙහි යෙදෙන අයුරු බලමින් සිටින අතර අංකල්ගේ දෑත් මත සිය දෑත තැබූ වෛද්‍යවරයා මෙසේ පැවසුවේය. මම හිතනවා මේ දරුවා ගැන අපි දෙන්නම හිතන්නේ එකම විදිහට කියලා. ඒත් එයා ගැන මම හිතන්නේ කොහොමද කියලයි මම මේ කියන්නේ. මම දැන් එයාට ආදරය කරන්නේ මගේ දරුවට වගේ. ඇය සම්බන්ධව සියලුම දේවල් වල මටත් කොටස්කාරයෙක් වෙන්න ඉඩ දෙනවා නම් මම ගොඩක් සතුටු වෙනවා. හයිඩි මගේම දරුවා වගේ මම වයසට යනකොට එයා මගේ ළඟ ඉඳීවිද කියලා දැනගන්න පුළුවන් නම් ඒක මට ලොකු සහනයක්. මම මැරෙනකොට එයාට මට අයිති හැම දෙයක්ම පවරනවා. ඒ නිසා අපි මේ ලෝකේ නැති වුණු දවසක වුණත් ඇයට දුක් විඳින්න වෙන්නේ නැහැ. ඕන කරන හැම දෙයක්ම ඇයට ලැබේවි. අංකල් ඇල්ප් කිසිවක් පැවසුවේ නැත. නමුත් ඔහු වෛද්‍යවරයාගේ සුරත තරයේ අල්ලා ගත්තේය. දෙදෙනා අතර හුවමාරු වූයේ එකිනෙකා දැන හඳුනාගත් කදිම බැල්මකි. ඒ අවස්ථාවේ පීටර් සහ හයිඩි සිටියේ ග්‍රැනී සමගය. හයිඩි සිදු වූ සියලුම දේ ග්‍රැනීට පවසමින් සිටියාය. බොහෝ වැදගත් සිදුවීම් වලින් යුක්ත වූ එම උණුසුම් ගෙම්හානය හයිඩි සිහිපත් කළේ හදපිරි සතුටිනි. මේ කතාබහේදී පීටර්ට සතිපතා ලැබෙන පෙනී එක පිළිබඳව බ්‍රිජට් ප්‍රථම වතාවට දැනගත්තාය. ඇගේ මුව පුරා ඇති ගියේ ප්‍රීතිමත් සිනහවකි. අන්තිමේදී ග්‍රැනි හයිඩිගෙන් ඉල්ලා සිටියේ ගීතිකාවක් ගයන්නට. ඇය මෙසේද පැවසුවාය. දෙවියන් වහන්සේ අප කෙරෙහි බැල්ම හෙළලා අපට මේ දක්වපු කරුණාවට හැම මොහොතේම ස්තුති කරමින් මගේ මේ ඉතුරු කාලයම ගෙව්වත් මට නම් සෑහෙන්නේ නෑ.